ආයුබෝවන් සුබ දවසක්. ඉතින් මේ ඔයාලා එකතු වෙලා ඉන්නේ කොමර්ස් ක්ලාස් YouTube channel එකත් එක්ක. 10 වන ශ්‍රේණිය හා 11 වන ශ්‍රේණියේ ව්‍යාපාර හා ගිණුම් කරනක් තියෙන්නේ. නැත්නම් O level කොමර්ස් සාධාරණ දුවල පුතාලගේ පාඩම් ඒකක සියල්ලම අපි YouTube හරහා ආවරණය කරනවා. ඒක නිසා ඔයාලා අපේ channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. මග හැරෙන්නේ නැතුව අලුත් පාඩම් ඒකකයක් සඳහා වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. හරි. ව්‍යාපාර හා ගිණුම් කරන අධ්‍යයනයේ 10 වන ශ්‍රේණියේ පාඩම් තමයි අපි සාකච්ඡා කර කර හිටියේ. එහෙනම් අද අපි 10 වන ශ්‍රේණියේ 3 වන පාඩම් ඒකකය මොකක්ද කියලා බලමු. 10 වන ශ්‍රේණියේ 3 වන පාඩම් ඒකකයේ විදිහට ඔයාලට තියෙන්නේ ව්‍යාපාර සංවිධාන කියන පාඩම. ඒතර මේ ව්‍යාපාර සංවිධාන පාඩම ප්‍රධාන කොටස් 3ක් යටතේ අපි සාකච්ඡා කරනවා. තුනේ එක විදිහට අපි සාකච්ඡා කරන්නේ ව්‍යාපාර සංවිධාන වර්ග පිළිබඳව මූලික තොරතුරු. ඊට පස්සේ තුනේ දෙක වශයෙන් අපි සාකච්ඡා කරනවා යෝග්‍ය ව්‍යාපාර සංවිධානයක් තෝරාගන්නේ කෙසේද කියන එක. තුනේ තුන වශයෙන් අපි සාකච්ඡා කරනවා ඒක පුද්ගල ව්‍යාපාරයක් ලියාපදිංචි කිරීම පිළිබඳව. එතකොට තුනේ එක යටතේ අපි කතා කරනවා ව්‍යාපාර සංවිධාන වර්ග කිරීම, ව්‍යාපාර සංවිධාන වර්ග හා ඒවායේ මූලික ලක්ෂණ. එතකොට යෝග්‍ය ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් තෝරා ගැනීම යටතේ අපි සාකච්ඡා කරනවා පරිමාණයන් පරමාර්ථ අනුව ව්‍යාපාර සංවිධාන, පරිමාණය අනුව ව්‍යාපාර සංවිධාන, කළමනාකරණය කරනු ලබන ආකාරය අනුව ව්‍යාපාර සංවිධාන. ඊට අමතරව අපි තුනේ තුන යටතේ ඒක පුද්ගල ව්‍යාපාරයක් ලියාපදිංචි කරන්න කෙසේද යටතේ අපි කතා කරනවා ලියාපදිංචි සඳහා අනුගමනය කළ යුතු පියවර සහ ලියාපදිංචි කිරීමේ ලියවිලි සහ ලියාපදිංචි කිරීමෙන් ලබාගත හැකි ප්‍රයෝජන. එහෙනම් අපි අද පාඩමේ පළවෙනි කොටස වෙත යොමු වෙමු. ව්‍යාපාර සංවිධාන පිළිබඳ මූලික තොරතුරු. හරි. එතකොට ව්‍යාපාර සංවිධාන පිළිබඳ මූලික තොරතුරු කොහොමද අපි ඇති වුණේ කියලා බලමු. එතකොට රටක ජනගහන වර්ධනයත් සමග යම්කිසි භාණ්ඩ හා සේවා නිෂ්පාදනය හා බෙදා හැරීමේ කටයුතු පුළුල් වුණා. මේ පුළුල් වීමත් එක්ක මිනිසුන්ගේ අවශ්‍යතා හා උවමනා සපුරලන්න විවිධ ව්‍යාපාර සංවිධාන විවිධ අරමුණු මුදුන්පත් කර ගැනීම සඳහා බිහි වෙලා තියෙනවා. එතකොට ව්‍යාපාර සංවිධානයක් වෙන්නේ මොකක්ද? අපි ව්‍යාපාර සංවිධානයක් කියලා කියන්නේ මොකක්ද කිව්වොත් සරලව මෙහෙම කියන්න පුළුවන්. මිනිස් අවශ්‍යතා හා උවමනා සපුරාලීමට අවශ්‍ය භාණ්ඩ හා සේවා සැපයීමට මෙන්ම පුද්ගලයෙකුගේ හෝ පුද්ගල කණ්ඩායමක එකතුවීමක් ව්‍යාපාර සංවිධානයක් ලෙස හඳුන්වන්න පුළුවන්. එතකොට මේ ව්‍යාපාර සංවිධානයක් කියන්නේ මොනවද? මිනිස් අවශ්‍යතා හා උවමනා සපුරාලන්න අවශ්‍ය භාණ්ඩ හා සේවා සැපයීමට පුද්ගලයෙකු හෝ පුද්ගල කණ්ඩායමක ඒකරාශී වීම ව්‍යාපාර සංවිධානයක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. එතකොට ව්‍යාපාර සංවිධාන විවිධ පාර්ශ්ව අරමුදල් යොදවලා තමයි කටයුතු වෙන්නේ. එසේ අරමුදල් යොදවන කට්ටිය ව්‍යාපාර සංවිධානවල අවදානමත් බාර ගන්න ඕනේ. නැත්නම් එයාලා තමයි ව්‍යාපාර හිමිකාරයෝ කියලා කියන්නේ. නැත්නම් අයිතිකාරයෝ කියලා කියන්නේත් එයාලටම තමයි. එතකොට මේ ව්‍යාපාර සංවිධාන අපි මුලදී පළවෙනි පාඩමේ කතා කරා සරල විදිහට රාජ්‍යංශයේ ව්‍යාපාර පෞද්ගලිකංශයේ ව්‍යාපාර වගේ මේ බෙදිලා විශාල සංඛ්‍යාවක් ව්‍යාපාර අද අපිට දක්නට ලැබෙනවා. එතකොට ව්‍යාපාර මොනවාද? ලාභ ලැබීමේ අරමුණෙන් පරමාර්ථය කර ලාභ ලැබීමේ අරමුණ කරගෙන පවත්වාගෙන යනවා. සමාජ සුබ සාධන අරමුණු කරගෙන පවත්වාගෙන යනවා. ඒ වගේ ව්‍යාපාර සංවිධාන විශාල සංඛ්‍යාවක් තියෙනවා. එතකොට මේ තව තියෙනවා අපිට තව කියන්න පුළුවන් මහා පරිමාණ ව්‍යාපාර, සුළු පරිමාණ ව්‍යාපාර. පළවෙනි පාඩමෙන් අපි සාකච්ඡා කර පරිදි අර ගෘහ කර්මාන්ත වගේ ඊටාම සුළු වශයෙන් කරන ව්‍යාපාරත් තියෙන්න පුළුවන්. එතකොට මේ ව්‍යාපාර සංවිධානය මොකක්ද කියලා තෝරාගන්න ව්‍යාපාරිකයා නැත්නම් අයිතිකාරයා දක්ෂ වෙන්න ඕනේ. එතකොට ව්‍යාපාර සංවිධාන ඔයාලගේ මේ විෂය නිර්දේශයට අනුව ප්‍රධාන කොටස් තුනකට වර්ග කරලා තියෙනවා. එකක් හිමිකාරීත්වය අනුව ව්‍යාපාර සංවිධාන, දෙවෙනි එක අරමුණ අනුව ව්‍යාපාර සංවිධාන, තුන්වෙනි එක පරිමාණය අනුව ව්‍යාපාර සංවිධාන. එතකොට මේ වර්ග කිරීම ප්‍රමාණවත් ඔයාලගේ සාමාන්‍ය පෙළ විෂය නිර්දේශය අනුව තව අපිට මේට අමතරව විශාල සංඛ්‍යාවක් විදිහට වර්ග කරන්න පුළුවන්. නමුත් විශේෂයෙන් ඊටාම් වැදගත් වෙන්නේ මේ ව්‍යාපාර සංවිධාන වර්ග කිරීම වර්ග කරන ආකාර තුන පිළිබඳ හඳුනා ගැනීම. හරි. මුලින්ම අපි බලමු හිමිකාරීත්වය මත ව්‍යාපාර සංවිධාන වර්ග කරන ආකාරය කොහොමද කියලා. හරි. ඒතර හිමිකාරීත්වය මත කියන්නේ ව්‍යාපාරයට
අරමුදල් යොදවන පුද්ගලයන්ට තමයි අපි ඉස්සෙල්ලත් කිව්වේ හිමිකරුවන් නැත්නම් අයිතිකාරයෝ කියලා. එතකොට ව්‍යාපාරයක ලාභ අලාභත් භුක්ති විඳින්නේ එයා. එතකොට ලාභ නම් එයාට එයාගේ යදු ප්‍රාග්ධනයට ඉපයීම වැඩි, අලාභය නම් මොකද්ද ඉපයීම අඩුයි. යදු ප්‍රාග්ධනයට සාපේක්ෂව ඉපයීම අඩුයි. ඒ අනුව හිමිකාරීත්වයේ මත ව්‍යාපාර සංවිධාන අපිට ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. සරලවම ඒක තමයි ලේසිම ව්‍යාපාර සංවිධාන ක්‍රමය. ව්‍යාපාර සංවිධාන වර්ග කිරීමේ ක්‍රමය. හරි. එතකොට පෞද්ගලික අංශය සහ රාජ්‍ය අංශය කියලා තමයි අපිට බෙදන්න පුළුවන්. රාජ්‍ය අංශයට කියනවා නැත්නම් පොදු අංශය කියලාත් කියනවා. හරි. එතකොට ව්‍යාපාර සංවිධාන මේ වගේ කොටස් දෙකකට බෙදුවම පෞද්ගලික අංශයට අයත් වෙනවා ඒක පුද්ගල ව්‍යාපාර, හවුල් ව්‍යාපාර, සංස්ථාපිත සමාගම්, සමූපකාර සමිති, සමිති සංවිධාන. සමිති සංවිධාන කිව්වොත් ඔය මරණාධාර සමිති, කාන්තා සමිති වගේ දේවල්. හරි. එතකොට රාජ්‍යංශය සතුව ව්‍යාපාර ආයතන කීපයක් තියෙනවා. මධ්‍යම රජය සහ පළාත් සභා හා පළාත් පාලන ආයතන යටතේ පවතින ව්‍යාපාර. උදාහරණ විදිහට කියන්න පුළුවන් රාජ්‍ය දෙපාර්තමේන්තු, රාජ්‍ය සංස්ථා, රාජ්‍ය සමාගම්. බොහෝ විට මේ වගේ ව්‍යාපාර ආයතන තිබුණත් මේවා සමාජ සුබ සාධනය අරමුණු කරගෙන තමයි පවතින්නේ. විශාල මුදලක් පාරිභෝගිකයන්ගේ නැත්තම් ගනුදෙනුකාරයන්ගෙන් අය කරන්නේ නැහැ. හරි. එතකොට අපි මේ හිමිකාරීත්වය අනුව මේ සටහනේ විදිහට ඔයාලට අනිවාර්යයෙන්ම ඔයාලගේ අපොස සාමාන්‍ය පෙළ විභාගෙදී මේ වගේ වර්ග කිරීමක් ඒක නිසා මේක පිළිබඳ විශාල අවධානයක් යොමු කරන්න ඕනේ. එතකොට අපි මේ පෞද්ගලික අංශයේ ව්‍යාපාර සංවිධාන කියන්නේ මොකද්ද? ව්‍යාපාරික හිමිකාරීත්වය පුද්ගලයෙකු හෝ පුද්ගල කණ්ඩායමක් සතුවන ව්‍යාපාර තමයි පෞද්ගලික අංශයේ ව්යාපාර කියලා කියන්නේ. එතකොට පෞද්ගලික අංශයේ ව්‍යාපාර, ඒක පුද්ගල ව්‍යාපාර, හවුල් ව්‍යාපාර, සංස්ථාපිත සමාගම්, සමූපකාර සමිති හා සමිති සංවිධාන ආදී ලෙස වර්ග කරන්න පුළුවන්. එතකොට එතකොට රාජ්‍යංශයේ ව්‍යාපාර කියලා කියන්නේ රජය විසින් නැත්තම් මධ්‍යම රජය, පළාත් රාජ්‍යයන් හෝ රාජ්‍යංශයේ ආයතන විසින් මොනවාද ප්‍රාග්ධනය සපයන නැත්තම් අරමුදල් සම්පාදනය සිද්ධ කරන ව්‍යාපාර තමයි රාජ්‍යංශය සතු වන ව්‍යාපාර කියලා අපි හඳුන්වන්නේ. හරි. ඊළඟට අපි බලමු මොකද්ද අරමුණ අනුව ව්‍යාපාර සංවිධාන වර්ග කරන්නේ කොහොමද කියලා. එතකොට අපි මුලදී පළවෙනි ඒකකයේදීත් අපි කතා කළා ව්‍යාපාර මොනවාද? ලාභ අරමුණු කරගත් ව්‍යාපාරක් තියෙනවා, ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාරක් තියෙනවා. හරි. එතකොට අරමුණ අනුව ව්‍යාපාර සංවිධාන වර්ග කරන්නේ මෙන්න මෙහෙමයි. ලාභ අරමුණු කරගත් ව්‍යාපාර සහ ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර. එතකොට අපි පළවෙනි වර්ග කිරීම ගත්තා වගේ පෞද්ගලික අංශයේ ව්‍යාපාරක් තියෙනවා ලාභ අරමුණු කරගත් ඒවා. පොදු අංශයේ ව්‍යාපාරක් තියෙනවා ලාභ අරමුණු කරගත් ඒවා. එතකොට මේ පෞද්ගලික අංශයේ ලාභ අරමුණු කරගත් ව්‍යාපාර, ඒක පුද්ගල ව්‍යාපාර, හවුල් ව්‍යාපාර, සංස්ථාපිත සමාගම් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. පොදු අංශයේ ලාභ අරමුණු කරගත් ව්‍යාපාර විදිහට රාජ්‍ය සමාගම් හඳුන්වන්න පුළුවන්. එතකොට ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර විදිහට පෞද්ගලික අංශයේ සමූපකාර සමිති, සමිති සංවිධාන විශේෂයෙන් ඔයාලා මතක තියාගන්න ඕනේ රජයේ සේවා යම්කිසි ප්‍රමාණයක් සමූපකාර සමිති වලින් සැපයුවත් සමූපකාර සමිති පෞද්ගලික කියන කොටස්කරුවන්ගේට අයිති සතුවන ව්‍යාපාර සංවිධානයක් කියන එක මතක තියාගන්න ඕනේ. බොහෝ අය මේක වරද්ද ගන්නවා. සමූපකාර සමිති කියන එක රාජ්‍ය ව්‍යාපාරයක් කියලා තමයි අපේ දරුදරියන් හිතාගෙන ඉන්නේ. නමුත් රාජ්‍ය අරමුදල් බෙදා දීමට තමයි සමූපකාර සමිති පවතින්නේ. හරි. එතකොට ඊළඟට තියෙනවා ලාභ අරමුණු කර නොගත් රාජ්‍ය අංශය නැත්නම් පොදු අංශයේ ව්‍යාපාර රාජ්‍ය සංස්ථා සහ රාජ්‍ය දෙපාර්තමේන්තු වශයෙන් වර්ග කරගන්න පුළුවන්. එතකොට ලාභ අරමුණු කරගත් ව්‍යාපාර සංවිධාන කියලා අපිට හඳුන්වන්න පුළුවන් මොකද්ද? ලාභ ඉපැයීම ප්‍රධාන අරමුණු කරගත් ව්‍යාපාර, ලාභ අරමුණු කරගත් ව්‍යාපාර ලෙස හඳුන්වන්න පුළුවන්. ඒතර මෙවැනි ව්‍යාපාර මේකේ දක්වලා තියෙන ආකාරයට රාජ්‍ය අංශයේත් පෞද්ගලික අංශයේත් දෙකේම තියෙනවා. ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර කියන්නේ මොකද්ද? ප්‍රධාන අරමුණ වන්නේ සමාජයේ සහ සමාජිකයන්ගේ නැත්නම් රටේම සුබ සාධනය තමයි මේ වගේ අරමුණ. එතකොට මේවත් රාජ්‍ය අංශයේ සහ පෞද්ගලික අංශයේ වශයෙන් ක්‍රියාත්මක වෙනවා. මේ සටහනේ දක්වලා තියෙන්නේ ඒක තමයි. මේ සටහන පිළිබඳව ඔයාලගේ විශේෂ අවධානයක් යොමු කරන්න. මේ වගේ වර්ග කිරීමක් ඔයාලගේ අපොස සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රශ්න පත්‍රයේදී ඔයාලට එන්න පුළුවන්. හරි. ඊළඟට අපි අරමුණ අනුව ව්‍යාපාර සංවිධාන වර්ග කළා. ඊළඟට අපි බලමු අපේ තුන්වන වර්ග කිරීම යටතේ ව්‍යාපාර සංවිධාන වර්ග කිරීම. ඒක තමයි පරිමාණය අනුව ව්‍යාපාර සංවිධාන වර්ග කිරීම. ඒක ඔයාලට ඇත්තටම ලේසි. ඒක කොටස් දෙකකට අපිට බෙදන්න පුළුවන්.
මොකක්ද සුළු පරිමාණ හා මධ්‍යම පරිමාණ ව්‍යාපාර මහා පරිමාණ ව්‍යාපාර කියලා. හරි. එතකොට පරිමාණය කියලා මේ පරිමාණ කියන්නේ ව්‍යාපාරේ ප්‍රමාණය කියන එක අදහස සරලව කියන්න පුළුවන්. එතකොට පරිමාණය තීරණය කිරීමේදී මොනවාද අපිට තීරණය කරන්න පුළුවන් නිර්ණායක කිහිපයක් තියෙනවා. ව්‍යාපාරයේ ප්‍රාග්ධනය කොච්චර ප්‍රමාණයක්ද? අපි හිතමුකෝ ඔය ලොකු සමාගමකම් ප්‍රාග්ධනයේ අරමුදල් විශාල සංඛ්‍යාවක් තියෙනවා. තනි පුද්ගල ව්‍යාපාරයක නම් පොඩි මුදලක් තියෙනවා. ඊට අමතරව සේවක සංඛ්‍යාව භාවිතා කරන බලශක්තිය නැත්තම් තාක්ෂණය වගේ දේවල් වල ප්‍රමාණයන්. එතකොට ඇති වෙළඳපොළ කොටස කියන්නේ වෙළඳපොළෙන් එයාලා කොච්චර ඒ භාණ්ඩය පිළිබඳ කොච්චර ඒ වෙළඳපොලේ පාරිභෝගිකයෝ එයාලාව දන්නවද කියලා. උදාහරණයක් විදිහට Unilever company Sunlight එතකොට ඔය දත් බෙහෙත් තියෙන මොනවාද සිග්නල් ඒ වගේ දේවල් මිනිස්සු හැම කෙනෙක්ම දන්නවා. අන්න ඒ වගේ වෙළඳපොළ කොටස කියන්නේ අන්න ඒ වගේ දෙයක්. ඒ අනුව මේ විදිහට පරිමාණය අනුව ව්‍යාපාර සංවිධාන සුළු පරිමාණ හා මධ්‍යම පරිමාණ ව්‍යාපාර ලෙසත් මහා පරිමාණ ව්‍යාපාර ලෙසත් වර්ග කරන්න පුළුවන්. එතකොට සුළු හා මධ්‍යම පරිමාණ ව්‍යාපාර කියලා කියන්නේ මොකක්ද කියන එක බලමු. විවිධ ආයතන සුළු හා මධ්‍යම පරිමාණයේ ව්‍යාපාර වර්ගීකරණය සඳහා එක විවිධාකාර නිර්ණායක භාවිතා කරනවා. එතකොට කුඩා ප්‍රාග්ධනයක් සහිත ව්‍යාපාර, එතකොට අඩු සේවක සංඛ්‍යාවක්, අඩු වෙළඳපොළ කොටසක් හිමි ව්‍යාපාර විදිහට අපි පරිමාණය අනුව ව්‍යාපාර සංවිධාන සුළු පරිමාණ හා මධ්‍යම පරිමාණ ලෙස වර්ග කිරීමේදී කියන්න පුළුවන්. එතකොට මේ නිර්ණායක සලකා බැලීමේදී බොහෝ දුරට අපි කියන්න පුළුවන් මොනවාද? අඩු සේවක සංඛ්‍යාව සහ වෙළඳපොළ කොටස කුඩා ව්‍යාපාර ඊට අමතරව ප්‍රාග්ධනය සාමාන්‍යයෙන් සුළු ප්‍රමාණයක් යොදලා තියෙන ව්‍යාපාර සුළු හා මධ්‍යම පරිමාණ ව්‍යාපාර ලෙස වර්ග කරන්න පුළුවන්. එතකොට ජන හා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව වර්ග කරන්න මේක පොතෙත් ඔයගොල්ලන්ගේ නිදසුන දාලා තියෙනවා. සේවක සංඛ්‍යාව 25ට අඩු ව්‍යාපාර තමයි සුළු හා මධ්‍යම පරිමාණ ව්‍යාපාර කියලා වර්ග කරන්නේ. එතකොට එයාලගේ නිර්ණායකය වෙන්නේ සේවක සංඛ්‍යාව. එතකොට තව ආයතනයක නිර්ණායකය වෙන්න ප්‍රාග්ධන ප්‍රමාණය වෙන්න පුළුවන්. ඔය බැංකුව වගේ ආයතන සුළු හා මධ්‍යම පරිමාණ ව්‍යාපාර කියලා නම් කරන්නේ ප්‍රාග්ධනයේ අඩු ප්‍රමාණයක් යොදා ගන්න ව්‍යාපාර. හරි. ඊළඟට මහා පරිමාණ ව්‍යාපාර විදිහට අපිට දක්වන්න පුළුවන් මොනවාද? වැඩි ප්‍රාග්ධනයක් ආයෝජනය කර ඇති ව්‍යාපාර, විශාල සේවක සංඛ්‍යාවක් සේවය කරන ව්‍යාපාර, වෙළඳපොළ කොටස වැඩි ව්‍යාපාර සහ විශාල භාණ්ඩ ප්‍රමාණයන් භාණ්ඩ ප්‍රභේදනය කළා නැත්නම් විවිධාකාර භාණ්ඩ නිෂ්පාදනය කරන ව්‍යාපාර කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඒක සරලව. හරි. එතකොට විශාල උදාහරණයක් විදිහට විශාල සේවක සංඛ්‍යාවක් සේවය කරන ඔය මේ මොනවාද යතුරු පැදිය එකලස් කරන මොකද්ද බජාජ් වගේ කම්පැනියක් නැත්තම් සමාගමක් ගන්න පුළුවන් මේකට උදාහරණයක් විදිහට. එතකොට අපි ඉස්සරහට දැන් මේ වර්ග කිරීම ටික ඉගෙන ගත්ත වර්ග කිරීම තුනක් ඒ වර්ග කිරීම තුන මොනවාද හිමිකාරීත්වය පරිමාණය අරමුණ අනුව වර්ග කරා අපි ඒක අපි මුල ඉදිරියට පුළුල්ව සාකච්ඡා කරමු. හරි. අපි ඊට පස්සේ බලමු ඒක පුද්ගල ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද කියලා එක. හරි. බලමුකෝ අපි ඒක පුද්ගල ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද කියලා. ඒක පුද්ගල ව්‍යාපාරයක් කියන්නේ හිමිකාරීත්වය නැත්නම් අයිතිය එක පුද්ගලයෙකු සතු වන ව්‍යාපාර. එතකොට බොහෝ දුරට ඔය අපිට දකින්න පුළුවන් ගම්වල නගරයේ තියෙන සිල්ලර වෙළඳසැල් සාමාන්‍යයෙන් විශාල වෙළඳසැල් සංඛ්‍යාවක් තියෙනවා අයිතිය එක පුද්ගලයෙකු සතු ව්‍යාපාර. එතකොට මේ මුළු ඕනෑම රටක බහුල වශයෙන්ම දකින්න තියෙන තනි පුද්ගලයෙකු සතු වන ව්‍යාපාර. එතකොට තනි පුද්ගලයෙකුට ව්‍යාපාර කරන්න ව්‍යාපාර අද කාලේ තාක්ෂණයේ වර්ධනයත් එක්ක ව්‍යාපාර ස්ථානයක්ම ඕනේ නැහැ. අන්තර්ජාලය හරහා තනි පුද්ගලයෙක්ට ව්‍යාපාර කරන්න පුළුවන්. එතකොට මේ ව්‍යාපාර මොනවාද? ඒක පුද්ගල ව්‍යාපාර ආරම්භ කරන්න මිනිස්සු නැත්තම් තනි පුද්ගල ව්‍යාපාර ආරම්භ කරන්න මිනිස්සු පෙළඹිලා තියෙන්නේ පහසුවෙන් ආරම්භ කළ හැකිවීම ප්‍රාග්ධනය ඉතා පොඩි කොටසකින් වුණත් ආරම්භ කරන්නත් පුළුවන් වීමත් නිසා. එතකොට අනික මේක තීරණ ගන්න තනියෙන්ම තීරණ ගන්න පුළුවන්. අය කාටවත් උණු විදිහට දැන් ඔයා මෙහෙම කරන්න කියලා කාටවත් උණු විදිහට කාටවත් බලපෑම් කරන්න අයිතියක් නැහැ. එතකොට අපි බලමු ඒක පුද්ගල ව්‍යාපාරවල තියෙන ලක්ෂණ. මේක ඉතාම වැදගත්. මෙන්න මේ ලක්ෂණ ටික මතක තියාගත්තා නම් ඔයාලට ඒක පුද්ගල ව්‍යාපාරයක් කියන එක නිර්වචනය කරන්න ලේසි. හරි. එතකොට තනි පුද්ගලයෙකු විසින් ප්‍රාග්ධනය යොදවන නිසා අයිතිය තනි පුද්ගලයෙකු සතු වෙනවා. ඒතර මොකක්ද ඒ කියන්නේ? ව්‍යාපාරයට අවශ්‍ය ප්‍රාග්ධනය තනිව සපයන හින්දා අයිතිකාරයන්ම තමයි එයාට හිමිකාරීත්වය සිදුවන්නේ. ප්‍රාග්ධනය තනි පුද්ගලයෙකු සපයන නිසා ඒක අයිතිය එයා සතු වෙනවා. එතකොට
ව්‍යාපාරයේ ලාභ හෝ අලාභ තනිව භුක්ති විඳීම. එතකොට මොකද්ද? ලාභයක් සිදු වුණොත් නම් අයිතිකාරයාට වාසි, අලාභයක් සිදු වුණොත් එයාට පාඩුයි. එතකොට මේ පාඩුව සහ වාසිය දෙකම විඳ දරා ගන්න සිද්ධ වෙන්නේ අයිතිකාරයාට. එතකොට ආය මේකේ තව ලක්ෂණයක් තියෙනවා අයිතිකාරයාගේ වගකීම අසීමිතයි. එතකොට මොනවාද? අයිතිකාරයාට ව්‍යාපාරය නමින් නීතිමය කටයුතු කිරීමේ හැකියාවක් නැහැ. එතකොට මොකද්ද වෙන්නේ? අයිතිකාරයාගේ වගකීම අසීමිතයි. ඒ අනුව එයා යොදපු මුදල් ප්‍රමාණයට නෙවෙයි එයාගේ සතු දීපල පවා මොනවාද? උකස් තියලා හෝ මේ ණය හෝ වගකීම් බේරුම් කිරීමට සිද්ධ වෙනවා. ඒක තමයි මේකේ අවාසියක් විදිහටත් මේක ගන්න පුළුවන් අයිතිකාරවුන්ගේ වගකීම අසීමිත වීම කියන එක. හරි. හරි. ඊළඟට නීතිමය පුද්ගල භාවයක් නොමැතිවීම. එතකොට නීතිමය පුද්ගල භාවයක් කියන්නේ මොකද්ද? ඒක පුද්ගල ව්‍යාපාරයකට ව්‍යාපාරයක විදිහට නීති ඉදිරිය පිළිගන්නේ නැහැ. එතකොට අයිතිකාරයා තමයි මේ සෑම දෙයකටම වග කියන්න ඕනේ. ඒක නිසා පෞද්ගලික ව්‍යාපාරයක් එතකොට ව්‍යාපාරයක අයිතිය තියෙන අයිතිකාරයාගේ පෞද්ගලික නමින් තමයි නීතිමය කටයුතු සිද්ධ වෙන්නේ. ඒක නිසා බැංකු ණය ලබා ගැනීම, නඩු පැවරීම, වාහන මිලදී ගැනීම, ගිවිසුම් වලට ඔය අපි හිතමුකෝ වෙළඳ ගිවිසුම් වගේ දේවල් වලට එළඹීම සිද්ධ වෙන්නේත් අයිතිකාරයාගේ නමින්ම තමයි. හරි. එතකොට පස්වෙනි ලක්ෂණය අඛණ්ඩ පැවැත්මක් නොමැතිවීම. එතකොට ඒක කියන්නේ මොකද්ද? අයිතිකාරයා කටයුතු කරන විදිහටම තමයි ව්‍යාපාරය තියෙන්නේ. මොකද අයිතිකාරයා දැන් හිතමුකෝ අයිතිකාරයාට අද රෝහලට යන්න උදාහරණයක් විදිහට. එයාට රෝහලට යන්න ඕන නම් ව්‍යාපාරය වහන්න ඕනේ. නැත්නම් ව්‍යාපාරය අරලා දාලා යන්න බෑනේ. මොකද එයා විතරනේ අයිතිකාරය. අන්න ඒක නිසා අයිතිකාරයා මිය ගියොත් අයිතිකාරයාට මොකද්ද පිස්සු හැදුනොත් නැත්නම් උමතු වුණොත් ඒ වගේ දේවල් වුණොත් ව්‍යාපාරය අවසන් වෙන්න පුළුවන්. එතකොට මේකේ අඛණ්ඩ පැවැත්මක් නෑ. අයිතිකාරයාට බලපාන සියල්ලම ඒ ආකාරයෙන්ම ව්‍යාපාරයටත් බලපානවා. එතකොට මේකත් ලියාපදිංචිය අනිවාර්ය නොවේ. නමුත් මොකද්ද? අයිතිකාරයාගේ නමින් හැර වෙනත් නමකින් ව්‍යාපාරය පවත්වාගෙන යන්නේ නම් ලියාපදිංචි කරන්න ඕනේ. එතකොට ඒක පුද්ගල ව්‍යාපාරයක් ලියාපදිංචි කරන්න ඕනේ කොහෙද? එතකොට ලියාපදිංචි කළ යුත්තේ කොහෙද දන්නවද? ඔය පළාත් සභාව හෝ පළාත් පාලන ආයතනවල පළාත් පාලන ආයතනයේ මොකද ව්‍යාපාර නාම ප්‍රඥප්තිය කියලා තියෙනවා. එතකොට මේ ඒ ව්‍යාපාර නාම ප්‍රඥප්තියට අනුව තමයි ලියාපදිංචි කරන්න ඕනේ. එතකොට ඉහත ලක්ෂණ වලට අමතරව මේ පොතේ තියෙන එක අයිතිකාරයාට තනිව තීරණ ගන්න පුළුවන් වීම සහ අයිතිකාරයාගේ කැමැත්ත අනුව ව්‍යාපාරය අවසන් කිරීම හෝ ව්‍යාපාර කටයුතු සිද්ධ කරන්න ව්‍යාපාරයට මේ ඒක පුද්ගල ව්‍යාපාරයකට හැකිවීමත් ඒකේ ලක්ෂණ විදිහට දක්වන්න පුළුවන්. එතකොට මේ ඒක පුද්ගල ව්‍යාපාර කියන්නේ ඔයාලට මට වගේ ඕනම කෙනෙක්ට පහසුවෙන් ආරම්භ කළ හැකි ව්‍යාපාර සංවිධානයක්. හරි. එතකොට ඊළඟට අපි බලමු ඒක පුද්ගල ව්‍යාපාර ක්‍රමේ තියෙන වාසි සහ අවාසි මොනවාද කියන එක. හරි. ඒක පුද්ගල ව්‍යාපාර ක්‍රමේ වාසි අවාසි අපි මෙහෙම මම දෙපැත්තට අරන් තියෙනවා. මොකද ඔයාලට ඒක ඊටාම ලේසි විභාගයේදී මේ ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න ඔයාලට පහසුවක් වේවි. එතකොට මේ වගේ දෙපැත්තට අරගෙන ඔයාලත් මේ සටහන් කරගත්තා නම් ඔයාලගේ ප්‍රශ්න වලට උත්තර ලිවීමේදී ඊටාම පහසුවක් වෙනවා. හරි. අපි බලමු ඒක පුද්ගල ව්‍යාපාරවල පළවෙනි වාසි විදිහට අපිට දක්වන්න පුළුවන් පහසුවෙන් ආරම්භ කරන්න පුළුවන්. ඒ කියන්නේ කුඩා ප්‍රාග්ධනයක් අවශ්‍ය වෙන්නේ නීති රීති අවමයි, පිරිවැයවත් අවමයි, විවිධ ව්‍යාපාර ක්‍රමයක් ඒක සීමාවන් පනවන්න බෑ. අපිට කැමති විදිහට ව්‍යාපාර ආරම්භ කළ හැකි වීමත් මේකේ වාසියක් විදිහට දක්වන්න පුළුවන්. හරි. ඊළඟට උපයන ලාභ සියල්ලම දෙවෙනි එක විදිහට ගන්න පුළුවන් අයිතිකාරයා සතුයි. මොකද ලාභේ පියුවොත් තනිවතනි භුක්ති විඳින පාග්ධනිය උදන්නේ තනිව. ඒක නිසා ලාභ සියල්ලමත් අයිතිකාරයා සතු වෙනවා. හරි. තුන්වෙනි එක විදිහට ගන්න පුළුවන් ව්‍යාපාරික තොරතුරු වල රහස්‍යභාවය නැත්තම් ව්‍යාපාර තොරතුරු වල ආරක්ෂකභාවය ඇති වෙනවා. මොකද ව්‍යාපාරිකයා තමයි තනිව තීරණ ගන්න. එයාගේ කළමනාකරණය සිද්ධ කරන්නෙත් එයා. එතකොට කාටවත් තොරතුරු පිටට යන්නේ නැහැ. ව්‍යාපාරයේ මොනවාද ඒ ක්‍රම ශිල්ප පිළිබඳ තොරතුරු පිටට යන්නේ නැහැ. ඒක නිසා ව්‍යාපාරයේ තොරතුරු වල රහසිගතභාවය නැත්තම් ආරක්ෂා වීම සිද්ධ වෙනවා. හරි. දායකත්වයේ නැත්තම් දක්ෂතා උපරිම ලෙස
ව්‍යාපාරයට යෙදිය හැකිවීම. එතකොට ව්‍යාපාරිකයාගේ තම දක්ෂතා දායකත්වයන් යොදාගෙන කැපවීමෙන් වැඩ කරාම මොකද වෙන්නේ? ව්‍යාපාරය හොඳින් දියුණු කරගෙන ඉස්සරහට කරගෙන යන්න පුළුවන්. එතකොට තීරණ ගැනීමේ ස්වාධීන බව. අන්තිම වාසිය තමයි තීරණ ගැනීමේ ස්වාධීන බව. මොකද්ද? කාටවත් ඕන විදිහට තීරණ ගන්න ඕනේ නැහැ. තීරණ ගැනීම ස්වාධීන විදිහට තියෙන නිසා ඊටාම වැදගත් වෙනවා. එතකොට අයිතිකාරයාමනේ තීරණ ගන්න. ඒක නිසා ව්‍යාපාර ක්‍රමේ ඊටාම වැදගත් ලක්ෂණයක් කියලා මේක ඒක පුද්ගල ව්‍යාපාර ක්‍රමේ වැදගත් ලක්ෂණයක් විදිහට තීරණ ගැනීමේ ස්වාධීන බවත් දක්වන්න පුළුවන්. ඒ කියන්නේ වැදගත් වාසියක් විදිහට ගන්න වාසියක් විදිහට මේක දක්වන්න පුළුවන්. හරි ඊළඟට අපි බලමු ඒක පුද්ගල ක්‍රමයේ ව්‍යාපාරවල අවාසි මොනවාද කියලා. අයිතිකාරයාගේ වගකීම අසීමිත වීම. එතකොට අයිතිකාරයාගේ වගකීම අසීමිත වීම කියන්නේ මොකද්ද? අයිතිකාරයා ව්‍යාපාරයේ සියලුම ණය ගන්නු ලබන සියලුම ණය සඳහා අයිතිකරුගේ පෞද්ගලික වත්කම් නැත්නම් වත්කම් කියන්නේ ගේ දොර ඉඩකඩම් විකුණලා හරි ගෙවන්න බැඳිලා ඉන්නවා. එතකොට එයා යොදලා තියෙන මුදල් ප්‍රමාණය නැත්නම් සම්පත් ප්‍රමාණය ට වඩා එයා ණය අරගෙන තියෙන ප්‍රමාණය වැඩි වුණොත් මොකද්ද වෙන්නේ? අයිතිකාරයාගේ මං කිව්වේ ගේ දොර ඉඩකඩම් හරි විකුණලා ගෙවන්න වෙනවා. ඒ කියන්නේ අයිතිකාරයාගේ වගකීම අසීමිතයි. අයිතිකාරයාට මේ ණය නොගෙවා පැනලා යන්න හැකියාවක් නැහැ. එතකොට දැන් අයිතිකාරය දැන් ඊළඟ අවාසිය ගත්තොත් අපිට කියන්න පුළුවන් ප්‍රාග්ධනය රැස් කර ගැනීමේ දුෂ්කරතා. එතකොට මොකද්ද? තනි පුද්ගලයෙකු විසින් ප්‍රාග්ධනය සපයන නිසා එක් පුද්ගලයෙක් නෙමෙයි කරන්නේ. ඒක නිසා එයාට ලබා ගන්නා සියලු ණය සඳහා පෞද්ගලිකව අයිතිකාරයා වගකීමක් දරන්න සිද්ධ වෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? මොකද ප්‍රාග්ධනය තනියම රැස් කරගැනීමේ දුෂ්කරතා පැවතීම කියන්නේ මොකද්ද? තනි පුද්ගලයෙක්ගේ මූල ශක්තිය නැත්නම් අයිතිකාරයමනේ ප්‍රාග්ධනය යොදන්නේ. එතකොට ඒක නිසා ඒක පුද්ගල ව්‍යාපාරවල පවතින ලොකුම අවදානම මේක. අයිතිකාරයාගේ මූල්‍ය ශක්තිය, යාගේ මූල්‍ය හැකියාවන්, එයාට ණය ලබා ගන්න තියෙන හැකියාවන් සියලු දේම බලපානවා එයාට ප්‍රාග්ධනය රැස් කර ගැනීමට. ඒක නිසා අයිතිකාරයාගේ වගකීම අතිසීමිත වෙන නිසා බාහිර පාර්ශවයන්ගෙමුත් සමහරලාට ප්‍රාග්ධනය නැත්නම් බැංකු වලින් මූල්‍ය ආයතන වලින් ණය ලබා ගැනීමත් දුෂ්කර වෙනවා. ඒක නිසා මොකද්ද මේ ප්‍රාග්ධනය රැස් කර ගැනීම දුෂ්කරතාවය තමයි බොහෝ ඒක පුද්ගල ව්‍යාපාරයක වලට තියෙන අවාසියක් විදිහට දක්වන්න පුළුවන්. ඊළඟට ගන්න පුළුවන් අකණ්ඩ පැවැත්මක් නොමැතිවීම කියන්නේ මොකක්ද? අයිතිකාරයට බලපාන සෑම සිදුවීමක්ම ඒ ආකාරයෙන්ම ව්‍යාපාරයට බලපාන එක තමයි අකණ්ඩ පැවැත්මක් නොමැතිවීම කියලා සඳහන් කරන්න පුළුවන්. එතකොට මේ එකත් ව්‍යාපාරයකට අවාසියක් විදිහට දක්වන්න පුළුවන්. ඒක පුද්ගල ව්‍යාපාරය. එතකොට තව දෙයක් ගන්න පුළුවන් ව්‍යාපාරයට නෛතික පුද්ගල භාවයක් හිමි වෙලා නැහැ. ඒ කියන්නේ නීති ඉදිරියේ ව්‍යාපාරය පිළිගන්නේ නැහැ. මොකද ව්‍යාපාරයේ සියලුම නීතිමය කටයුතු කරන්නේ අයිතිකාරයාගේ නමින්. ඒක නිසා මේකත් ව්‍යාපාරයකට මේ අවාසියක් විදිහට බලපාන්න පුළුවන් ඒක පුද්ගල ව්‍යාපාරයකට. ඊළඟට කියන්න පුළුවන් අන්තිම අවාසිය තනිව ගන්න ලබන තීරණ සෑම විටම සාර්ථක වෙන්නේ නැහැ. ඇත්තටම එයා තනිව ගන්න ලබන තීරණ විවිධ කට්ටියත් එක්ක සාකච්ඡා කරලා නෙවෙයි ගන්නෙ. එතකොට හොඳම තීරණය මෙයාට ගන්න බැරි වෙන්න පුළුවන් සමහර අවස්ථාවලදී. ඒකත් මේ ඒක පුද්ගල ව්‍යාපාර ක්‍රමේ අවාසියක් විදිහට දක්වන්න පුළුවන්. හරි. ඊළඟට අපි කතා කරමු තවත් ව්‍යාපාර ක්‍රමයක්. මේ ඒක පුද්ගල ව්‍යාපාර ක්‍රමේ අවාසි නිසාම මිනිස්සු මේ ව්‍යාපාර ක්‍රමයටත් යොමු වෙලා තියෙනවා. ඒකට අපි කියන්නේ හවුල් ව්‍යාපාර. හවුල් ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද? සරලව මෙහෙම නිර්වචනය කරන්න පුළුවන්. ලාභ ලැබීමේ අරමුණින් පොදුවේ පවත්වාගෙන යන පුද්ගලයන් අතර සම්බන්ධතාවය හවුල් ව්‍යාපාරයක් ලෙස හැඳින්විය හැකිය. එතකොට මේක ඒ කාලේ කියන්නේ අතීතයේ මොකද්ද අපේ යටත් විජිත සමයේ කියන්නේ ඉංග්‍රීසීන් පෘතුගීසින් ලන්දේසින්ගේ සමයේ සිට පැවැතෙන ව්‍යාපාර ක්‍රමයක්. මොකද්ද මේක 1890 හවුල් ව්‍යාපාර ආඥා පනත තමයි බලපාන්නේ. එතකොට මේ හවුල් ව්‍යාපාර ආඥා පනත යටතේ තමයි හවුල් ව්‍යාපාරයක් කටයුතු කළ යුත්තේ. හරි. එතකොට මේ වගේ ව්‍යාපාර වලට උදාහරණ විදිහට අපිට දක්වන්න පුළුවන් ওই වෘත්තිකයන්ගේ හවුල් ව්‍යාපාර. විශේෂයෙන් මොකද්ද ගණකාධිකාරීවරුන්ගේ හවුල් ව්‍යාපාර, නීතිඥයන්ගේ හවුල් ව්‍යාපාර, බදු නිලධාරීන්ගේ සහ වෛද්‍යවරුන්ගේ හවුල් ව්‍යාපාරත් අපිට මේකට උදාහරණ විදිහට දක්වන්න පුළුවන්. එතකොට මේ වගේ උදාහරණයක් විදිහට අපි කතා කරොත් ඔය ගණකාධිකාරීවරුන්ගේ හවුල් ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද? එයාලා විසින් විගණන ආයතනයක් නැත්තම් ඔඩිට් ෆර්ම් එකක්
පවත්වාගෙන යාම කියන එකත් අපිට උදාහරණයක් විදිහට ගන්න පුළුවන්. ඔයාලා අප උසස් පෙළ ඉවර වෙලා මොනවාද විශ්වවිද්‍යාල වරම් ලබාගෙන ඉදිරියට යන්න බලාපොරොත්තු වෙනවා නම් ඔය ඒ කාලේ විශ්වවිද්‍යාලේ යනකම් ගොඩක් ළමයි මොකද කරන්නේ? ඔඩිට් ෆර්ම් වල යනවා වැඩට. එතකොට යාලට මේ ගිණුම්කරණය කියන එක නැත්තම් විගණනය කියන එක ප්‍රායෝගිකව සිදුවන ආකාරය පිළිබඳ දැනුමක් ලබා ගන්න පුළුවන්. හරි. එතකොට හවුල් ව්‍යාපාරවල ලක්ෂණ කිහිපයක් තියෙනවා. මේක හවුල් ව්‍යාපාරවලටම සුවිශේෂී ලක්ෂණ. අපි හිතමුකෝ බලමුකෝ. හවුල් ව්‍යාපාරවල 2007 අංක 7 දරන සමාගම් පනත අනුව හවුල් ව්‍යාපාරයක අවම සමාජික සංඛ්‍යාව දෙන්නෙක් වෙන්න ඕනේ. මොකද එක්කෙනෙක්ට හවුල් ව්‍යාපාරයක් කරන්න බෑනේ. ඒක එහෙනම් ඒක පුද්ගල ව්‍යාපාරයක්. අතර උපරිම සමාජික සංඛ්‍යාව 20ක් විය යුතුයි. සමාජික සංඛ්‍යාව 20ට වැඩි වෙනවා නම් මොකද්ද 2007 අංක 7 දරන සමාගම් පනතට අනුව සමාගමක් ආරම්භ කළ යුතුයි. හරි. එතකොට මේ හවුල්කරුවන් අතර ලිඛිතව නැත්තම් ලියලා හරි වාචිකව කියන්නේ දෙවෙනි ලක්ෂණයෙන් මම කතා කරන්නේ හවුල්කරුවන් අතර ලිඛිතව කියන්නේ ලියලා තියෙන එකක් වාචිකව කියන්නේ කට වචනයෙන් ව්‍යංගයෙන් කියන්නේ ගිවිසුමක් තියෙනවා නැත්නම් එකඟතාවයක් තියෙනවා කියලා හඟවන එකඟතාවයක් පැවතිය යුතු අතර මේ හවුල් ගිවිසුම ලෙසින් හැඳින්වේ. හරිද? මේ හවුල් ගිවිසුම ලෙසින් හැඳින්වේ. හරිද? ඊට අමතරව ඒ කාලේ කියලා තියෙනවා වංචා වැළැක්වීමේ පිළිබඳ ආඥා පනතට අනුව රුපියල් 1000ට වඩා වැඩි ප්‍රාග්ධනයක් සහිත. ඒ කියන්නේ මේවා 1890 ඒ පනත් වලට අනුව තමයි මේවා සිද්ධ වෙලා තියෙන්නේ. 1000ට වැඩි 1000ක් කියන්නේ අද නම් සුළු ගාණක්. නමුත් 1000ට වැඩි ප්‍රාග්ධනයක් සහිත සෑම හවුල් ව්‍යාපාරයකටම ලිඛිත ගිවිසුමක් තිබීම අනිවාර්ය වේ. එතකොට මේ ලිඛිත ගිවිසුමක් සහිත හවුල් ව්‍යාපාරයක් රුපියල් 1000ට වැඩි ප්‍රාග්ධනයක් තියෙනවා නම් ලිඛිත ගිවිසුමක් අනිවාර්ය වෙයි කියලා කියනවා. නමුත් මේ ලිඛිත ගිවිසුමක් තියෙනවා නම් ඒ ලිඛිත ගිවිසුමට අපි කියනවා හවුල් ඔප්පුව ලෙසත් හඳුන්වනවා. හරිද? මේ ලිඛිත ගිවිසුමක් වැරදිලා හරි හවුල්කාරයෝ අතර නැත්තම් මෙයාලා 1890 බ්‍රිතාන්‍ය හවුල් ආඥා පනතට අනුව කටයුතු කරන්න ඕනි කියලත් ඒ පනතේ සඳහන් වෙනවා. හරි. ඊට අමතරව හවුල් ව්‍යාපාරවල තුන්වෙනි ලක්ෂණ විදිහට අපිට ගන්න පුළුවන් හවුල්කරුවන්ගේ වගකීම අසීමිතයි. අසීමිතයි කිව්වේ මොකද්ද? අපි ඒක පුද්ගල ව්‍යාපාරවලත් මේ කතා කරා. ඒගොල්ලන්ගේ ණය නැත්තම් බාහිර ණය ගෙවීමට ව්‍යාපාරයේ වත්කම් නැත්තම් සම්පත් ප්‍රමාණවත් නොවේ නම් එයාලගේ මොකද්ද? පෞද්ගලික දේපොළ ඉඩම් ගේ දොර විකුණලා හරි ඒ මුදල් ගෙවීමට එයාලා බැඳී සිටිනවා. හරි. ඊළඟට හතරවෙනි එක හවුල් ව්‍යාපාරයක් ලියාපදිංචි කිරීම අනිවාර්ය නෑ. නමුත් මොකක්ද හවුල්කාරයන්ගේ නම් වලින් හැර අපි හිතමුකෝ A කියලා පුද්ගලෙක් ඉන්නවා B කියලා පුද්ගලෙක් ඉන්නවා AB හවුල් ව්‍යාපාරයේ විදිහට ඒක පවත්වාගෙන යනවා නම් ලියාපදිංචි කරන්න ඕනේ නෑ. නමුත් මෙයාලා AB හවුල් ව්‍යාපාරය කියන නම නැතුව මොකක් හරි වෙනත් නමකින් අපි හිතමුකෝ සමන් ට්‍රේඩර්ස් කියලා පවත්වාගෙන යනවා නම් ඒක ලියාපදිංචි කළ යුතුයි. හරිද? එතකොට මේ ලියාපදිංචි කිරීම සඳහා පළාත් සභාවේ සහ පළාත් පාලන ආයතන ව්‍යාපාර නාම රෙජිස්ට්‍රාර් කියලා කෙනෙක් එතන ඉන්නවා ආයතනවල ඒ නාම ලියාපදිංචි කිරීමට ඒ පළාත් සභාවේ නාම රෙජිස්ට්‍රාර් යටතේ ලියාපදිංචි කරන්න ඕනේ. ඒ පළාත් සභාවලට අදාළ ව්‍යාපාර නාම ලියාපදිංචි කිරීමේ ප්‍රඥප්ති බලපානවා. එතකොට මේ හවුල් ව්‍යාපාර වෙලත් තියෙන තව පස්වෙනි ලක්ෂණ විදිහට අපිට ගන්න පුළුවන් නීතිය ඉදිරියේ මේක පුද්ගලයෙක් ලෙස සලකන්නේ නැහැ. හවුල් ව්‍යාපාර නීතිය ඉදිරියේ පුද්ගලයෙකු ලෙස නොසලකේ. මේ නිසා හවුල් ව්‍යාපාර නමින් නීතිමය කටයුතු වලට එළඹෙන්න බෑ. මොකද අයිතිකාරවුන්ගේ නම් වලින් තමයි නඩු පැවරීම වගේ නීතිමය කටයුතු සිද්ධ කරන්න වෙන්නේ. හරි. එතකොට මේකේ තව හවුල් ව්‍යාපාර ක්‍රමේ අන්තිම ලක්ෂණය විදිහට දක්වලා තියෙනවා අඛණ්ඩ පැවැත්මක් නොමැතිවීම. එතකොට මේ හවුල්කාරයෝන්ගේ මොකද්ද හවුල්කාරයෝ බංකොලොත් වුණොත් හවුල්කාරයෝ මිය ගියොත් හවුල්කාරයෝ අසනීප වුණොත් වගේ දේවල් සිද්ධ වුණොත් හවුල් ව්‍යාපාරය කරගෙන යාමට බාධා ඇති වෙන්නත් පුළුවන්. මොකද තව දෙයක් වෙන්න පුළුවන් හවුල්කාරයෝ අතර ආරවුල් ඇති වුණොත් හවුල් ව්‍යාපාරයේ පැවැත්මට බාධාවක් වෙන්නත් පුළුවන්. එතකොට මේක තමයි හවුල් ව්‍යාපාර ක්‍රමේ ලක්ෂණ මේ 6 තමයි මේකත් ඊටාම වැදගත් වෙනවා ඔයාලගේ විභාගය සඳහා. හරි. ඊළඟට අපි බලමු හවුල් ව්‍යාපාර සංවිධාන ක්‍රමේ වාසි සහ අවාසි. වාසි සහ අවාසි මෙතනින් ගන්නත් පුළුවන් අපිට. බලමු හවුල් ව්‍යාපාර ක්‍රමේ වාසි සහ අවාසි මොනවාද කියන එක. හරි. හවුල් ව්‍යාපාර ක්‍රමේ වාසි මෙතනින් අපිට කියන්න පුළුවන් මොකද්ද? හවුල් ව්‍යාපාර ක්‍රමේ වාසි
විදිහට ගන්න පුළුවන් පහසුවෙන් ආරම්භ කළ හැකිවීම. ඒ මොනාද කියන එක අපි බලමු. පහසුවෙන් ආරම්භ කළ හැකිවීම කියන්නේ ඒක පුද්ගල ව්‍යාපාරයක් විදිහටම හවුල් ව්‍යාපාර පහසුවෙන් ආරම්භ කරන්න පුළුවන්. වැඩි ප්‍රාග්ධනයක් රැස් කරගන්නත් පුළුවන් වෙනවා. මොකද්ද? එතකොට වැඩි ප්‍රාග්ධනයක් කියන්නේ හවුල්කාරයෝ දෙදෙනෙක් හෝ කීප දෙනෙක් ඉන්න හින්දා මොකද්ද? දෙදෙනෙක් හෝ 20ක් දෙදෙනෙක් හෝ 20ක සංඛ්‍යාවක් ඉන්න නිසා වැඩි ප්‍රාග්ධනයක් රැස් කරගන්නත් පුළුවන්. එතකොට හවුල් ව්‍යාපාරයක තව ලක්ෂණයක් විදිහට අපිට ගන්න පුළුවන් හවුල්කරුවන්ගේ විවිධ දක්ෂතා ප්‍රයෝජනට ගන්න පුළුවන් වීම කියන එක ගන්නත් පුළුවන්. එතකොට හවුල්කරුවන් අතර මොනවාද? අතර වගකීම බෙදිලා යන එකත් හවුල් ව්‍යාපාර ක්‍රමේ ලක්ෂණයක්. මොකද්ද? හවුල්කාරයන්ගේ පවතින විවිධ ගැටලු වගේ දේවල් හවුල්කාරයෝ අතර බෙදිලා යනවා. එතකොට ගැටලු නැත්තම් වගකීම් නැත්තම් අපි හිතමුකෝ ණය ගෙවීමට තියෙන හැකියාවන් බෙදිලා යන නිසා ඒකත් වාසියක් විදිහට අපිට සලකන්න පුළුවන්. ඊළඟට ගන්න පුළුවන් සාමූහිකව කතා කරලා තීරණ ගැනීමත් වාසියක් විදිහට සලකන්න පුළුවන්. එතකොට හවුල් ව්‍යාපාරයක සියලු දෙනාගේම අදහස් විමසමින් සාමූහිකව තීරණ ගන්න පුළුවන් වීමත් හවුල් ව්‍යාපාර ක්‍රමේ වාසියක් විදිහට අපිට ගන්න පුළුවන්. අපි බලමු එතකොට මේ වාසි මොනවාද කියලා හවුල් ව්‍යාපාර ක්‍රමේ. පළවෙනි එක ගන්න පුළුවන් පහසුවෙන් ආරම්භ කරන්න පුළුවන්. වැඩි ප්‍රාග්ධනයක් රැස් කර ගන්න පුළුවන්. හවුල්කරුවන්ගේ විවිධ දක්ෂතාවයන් ප්‍රයෝජනට ගන්න පුළුවන්. වගකීම හවුල්කරුවන් අතර බෙදිලා යාම ගන්නත් පුළුවන්. සාමූහිකව තීරණ ගත හැකි වීමත් ගන්න පුළුවන්. එතකොට අපිට හවුල් ව්‍යාපාර වල ලක්ෂණ වලින්මත් හවුල් ව්‍යාපාර ක්‍රමේ වාසි අවාසි බෙදා ගන්න පුළුවන්. එතකොට අපි දැන් ඊළඟට බලමු හවුල් ව්‍යාපාර ක්‍රමේ අවාසි මොනවාද කියලා. ඒතර අවාසි පළවෙනි අවාසිය ගන්න පුළුවන් වගකීම අසීමිතයි. වගකීම අසීමිතයි කියන්නේ හවුල්කාරයෝන්ගේ මොකද්ද? ඒකත් මේක ඒක පුද්ගල ව්‍යාපාර ක්‍රමේ අවාසි වලටම ටිකක් සමානයි. හවුල්කාරයෝන්ගේ ණය ගෙවීමේ ණය ගෙවන්න ඕනේ හවුල් ව්‍යාපාරේ ණය ගෙවන්න ඕනේ ණය නිදහස් කිරීමේ හැකියාව හවුල්කරුවන්ගේ පෞද්ගලික දේපල පවා උකසට තියලා හරි ගෙවන්න ඕනේ බවක් තමයි අසීමිත වගකීම කියන එකෙන් අදහස් කරන්නේ. එතකොට ලාභය හවුල්කාරයෝ අතර බෙදිලා යනවා. එතකොට මොකද්ද හවුල් ව්‍යාපාර ක්‍රමේ තවත් ලක්ෂණයක් විදිහට හඳුන්වන්න පුළුවන් අපිට ලාභය අවාසියක් විදිහට අපිට තව හඳුන්වන්න පුළුවන්. හවුල්කරුවන්ගේ ලාභය හවුල්කරයෝ අතර බෙදිලා යනවා. මොකද එතකොට උපයන ලාභ සියල්ලම තනි එක්කෙනෙක් අතර නෑ. ඉන්න කිහිප දෙනා අතර හවුල් ව්‍යාපාරයේ ලාභය බෙදිලා යනවා. එතකොට ඒකත් අවාසියක්. හවුල්කාරයෝ අතර මම මෙතනදී ලක්ෂණවලදීත් සඳහන් කරා හවුල්කාරයෝ අතර විවිධ මතභේද ඇති වෙන්න පුළුවන්. මේ මතභේද ඇති වුණොත් ඒකත් හවුල් ව්‍යාපාර ක්‍රමේ අවාසියක් විදියට සලකන්න පුළුවන්. එතකොට මෙතන මේ ලක්ෂණවල දක්වලා තියෙන හවුල් ව්‍යාපාර ක්‍රමේ තවත් අවාසියක් විදියට ඒක දක්වන්නත් පුළුවන්. අකණ්ඩ පැවැත්මක් නැහැ. අකණ්ඩ පැවැත්මක් නැහැ කියන්නේ මොකද්ද? හවුල්කාරයෝන්ගේට පෞද්ගලිකව බලපාන සෑම තීරණයක්ම ව්‍යාපාරයට එලෙසින්ම බලපානවා. එතකොට හවුල්කාරයෙක් මිය යාම අසනීප වීම හවුල්කාරයෙකු ඉවත් වීම නිසා ව්‍යාපාරයත් අවසන් වෙන්න පුළුවන්. තව අවාසියක් විදිහට ගන්න පුළුවන් නීතිමය පුද්ගලභාවයක් නොමැතිවීම. ඒ කියන්නේ නීතිය ඉදිරියේ හවුල් ව්‍යාපාරයක් පුද්ගලයෙක් ලෙස නැත්තම් නීතිය ඉදිරියේ නීතිමය කටයුතු කිරීමේදී මේ හවුල් ව්‍යාපාරයකට එරෙහිව නඩු පවරන්න බෑ. අයිතිකාරයන්ගේ පෞද්ගලික නම් වලින් තමයි ඒ සඳහා පෙනී සිටිය යුත්තේ. ඒකත් හවුල් ව්‍යාපාර ක්‍රමේ අවාසියක් විදිහට ගන්න පුළුවන්. එතකොට හවුල් ව්‍යාපාර ක්‍රමේ අවාසිය මෙහෙම සාකච්ඡා කරන්න පුළුවන් අපිට. අසීමිත වගකීම පළවෙනි අවාසිය, දෙවෙනි අවාසිය හවුල්කරුවන් අතර ලාභය බෙදී යාම, තුන්වෙනි අවාසිය විදිහට හවුල්කාරයන්ට අතර ඇතිවන මතභේද දක්වන්න පුළුවන්. හතරවෙනි අවාසිය විදිහට දක්වන්න පුළුවන් අකණ්ඩ පැවැත්මක් නොමැති වීම. පස්වෙනි අවාසිය නෛතික නැත්නම් නීතිමය පුද්ගලභාවයක් නොමැති වීම. හරි. ඊළඟට අපි සාකච්ඡා කරන්න යන් සංස්ථාපිත සමාගම් කියන කොටසට. මේක ඉතාම වැදගත් කොටසක්. අපි මේක පිළිබඳ කතා කරමු. සංස්ථාපිත සමාගම් කියන්නේ මොකක්ද? නැත්නම් කම්පැනි එකක් කියන්නේ මොකක්ද? 2007 අංක 7 දරන සමාගම් පනත යටතේ ලියාපදිංචි කළ යුතු වන නෛතික පුද්ගල භාවයක් සහිත කොටස් නිකුත් කරමින් ප්‍රාග්ධනය සපයා ගන්නා කොටස් හිමියන්ගේ වගකීම සීමිත වූ සමාගමකට තමයි සංස්ථාපිත සමාගමක් කියලා කියන්නේ.
එතකොට මෙම සමාගම්වල අයිතිකාරයොන්ට කොටස් වෙළඳපොළ හරහා කොටස් ගැන මෙම සමාගම්වල අයිතිකාරය හිමිවන්නේ කොටස් වෙළඳපොළ හරහා කොටස් මිලදී ගත්ත පුද්ගලයොන්ට. එතකොට ඔවුන් මිලදීගත් කොටස් ප්‍රමාණය වෙනුවෙන් ගෙවන්න තියෙන මුදලට තමයි යාලා වග කියන්නේ. එච්චරයි. එතනින් එහාට පෞද්ගලික දේපොළ සහ ඒවා කැප කරලා ගෙවන්න ඕනේ නැහැ. එතකොට ඒක පුද්ගල ව්‍යාපාරවල සහ මොකද්ද? හවුල් ව්‍යාපාරවල තියෙන ප්‍රාග්ධනය රැස් කර ගැනීමේ අවාසිය, වගකීම අසීමිත වීමේ අවාසිය නිසා තමයි මේ සංස්ථාපිත සමාගම් වලට මිනිස්සු යොමු වුණේ. මේ සංස්ථාපිත සමාගම් නිසා තමයි මෙච්චර ලෝකේ ව්‍යාපාර කියන ශේෂ්ත්‍රය පුළුල් වෙලා තියෙන්නේ. එතකොට අපි සංස්ථාපිත සමාගම් වල පොදුවේ දකින්න පුළුවන් ලක්ෂණ මේ 4ක් මේ විදිහට දක්වන්න පුළුවන්. ඒ 4 අපි මෙහෙම කතා කරමු. එතකොට මොනවාද? සමාගම් පනත යටතේ කියන්නේ 2007 අංක 7 දරන සමාගම් පනත යටතේ සංස්ථාපනය කර පවත්වාගෙන යාම. සංස්ථාපනය කරනවා කියන්නේ ලියාපදිංචි කරලා පවත්වාගෙන යනවා. එතකොට මේ සංස්ථාපිත සමාගම් වලට මොනවාද බලපාන්නේ? 2007 අංක 7 දරන සමාගම් පනත යටතේ ඇති විධිවිධාන නීති රීති දේවල් බලපානවා. එතකොට මේ සමාගම් රෙජිස්ටාර් කියලා කෙනෙක් ඉන්නවා. එතකොට සමාගම් රෙජිස්ටාර්වරයාට 2007 අංක 7 දරන සමාගම් පනතට අදාළව ලියකියවිලි ඉදිරිපත් කරලා තමයි සංස්ථාපිත සමාගම් ආරම්භ කරන්න ඕනේ. එතකොට සංස්ථාපිත සමාගමකට අඛණ්ඩ පැවැත්මක් තියෙනවා. අඛණ්ඩ පැවැත්මක් කියන්නේ සමාගමක් එහි අයිතිකරුවන්ගෙන් වෙන් වූ ස්වාධීන එකකයක් විදිහට සලකනවා. ඒක නිසා එයාලා අයිතිකාරයෝ මිය ගියත් කොටස් මිලදී ගත්ත කොටස් ප්‍රමාණය නැති වුණත් සමාගමේ පැවැත්ම දිගටම තියෙනවා. එතකොට මේකේ තව වැදගත් ලක්ෂණයක් විදිහට තුන්වෙනි ලක්ෂණ විදිහට අපිට සඳහන් කරන්න පුළුවන් සීමිත වගකීමක් සහිතව ලියාපදිංචි කළ හැකි වීම. සීමිත වගකීමක් කියන්නේ මොකද්ද? මොකද්ද? මේ සමාගමකට ණය හා වෙනත් බැදීම් සම්බන්ධයෙන් කොටස්කරුවන්ගේ වගකීම වුණාද සීමා සහිත වෙලා තියෙනවා. එනම් කොටස්කරුවන්ගේ වගකීම තියෙන්නේ යාලා මිලදී ගත්ත කොටස් ප්‍රමාණය දක්වා පමණයි. එතකොට මේ සමාගමක් බංකොලොත් වුණොත් හරි මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් මොකක්ද එයාලට වෙන්නේ? එයාලට සිද්ධ වෙන්නේ එයාලා මිලදී ගත්ත කොටස් ප්‍රමාණයේ වටිනාකම දක්වා පමණක් ණය හෝ ඒ ගෙවීම් සිද්ධ කරන්න. ඒක නිසා මේක ඉතාම වැදගත් වාසියක්. එතකොට හවුල් ව්‍යාපාර සහ ඒක පුද්ගල ව්‍යාපාරවල වගේ පෞද්ගලික දේපොළ විකුණලා ණය ගෙවීමේ හැකියාවක් සිද්ධ කරන්න ඕනේ නැහැ. හරි. එතකොට තවත් මේකේ වැදගත් ලක්ෂණයක් නැත්නම් මේක ඉතාම වැදගත් වාසියක් විදිහට සලකන්න පුළුවන්. කොටස් නිකුත් කිරීම තුළින් ප්‍රාග්ධනය රැස් කරගත හැකි වීම. එතකොට මොකද්ද කියන්නේ ඒක? සංස්ථාපිත සමාගමකට කොටස් වෙළඳපොළ තුළ ලියාපදිංචි වෙලා කොටස් නිකුත් කරලා ප්‍රාග්ධනය රැස් කරගන්නත් පුළුවන්. එතකොට විශාල ප්‍රමාණයක අරමුදලක් රැස් කරගන්න පුළුවන්. මේක ඉතාම වාසියක් මේගොල්ලන්ට. එතකොට මොකද වෙන්නේ? මේ විශාල ප්‍රාග්ධනයක් රැස් කරගෙන ව්‍යාපාර කටයුතු කරගෙන යන්න පුළුවන්. එතකොට සංස්ථාපිත සමාගම් වල වාසි අවාසි අපිට මෙහෙම දක්වන්න පුළුවන්. වැඩි ප්‍රාග්ධනයක් රැස් කර ගැනීමේ හැකියාවක් පැවතීම කියන්නේ මොකද්ද? කොටස් නිකුත් කිරීමෙන් වැඩි ප්‍රාග්ධනයක් රැස් කර ගැනීමේ අවස්ථාවක් තියෙනවා. එතකොට ඉහළ පිළිගැනීමක් නිසා බාහිර පාර්ශවයන්ගේ දැන් මේ සමාගමක් කියන්නේ ලොකු එකක්නේ. එතකොට ඉහළ පිළිගැනීමක් ඇති වෙනවා. ඒ නිසා කොටස් නිකුත් කරාම විශාල පුද්ගලයන් සංඛ්‍යාවක් කොටස් මිලදී ගන්න නිසා විශාල අරමුදලක් රැස් කරගන්න පුළුවන්. එතකොට නීතිමය පුද්ගලභාවයක් හිමිවීමත් වාසියක් විදිහට සලකන්න පුළුවන්. එතකොට ඒ මොකද්ද? සමාගමක් නීතිය ඉදිරියේදී නීතිමය පුද්ගලයෙකු විදිහට සලකනවා. මේ නිසා ගිවිසුම් ඇති කර ගැනීම සහ නියෝජිතයන් පත් කර ගැනීම, වගකීම් අත්පත් කර ගැනීම, බදු ගෙවීම ආදී කාර්යයන් සිද්ධ කරන්න ඕනේ සමාගමේ නමින්. එතකොට කම්පැනි එකේ නමින් තමයි මේ දේවල් කරන්න ඕනේ. ඒක නිසා නීතිය ඉදිරියේ සමාගමකට එරෙහිව නඩු පවරන්නත් පුළුවන්. එතකොට මේ මෑත කාලයේ උදාහරණයක් ඔයාලට ගන්න පුළුවන් නීතිමය පුද්ගලභාවයක් හිමි වෙලා තියෙන්නේ. සමාගමක් බංකොලොත් වුණා මොකක්ද ද ෆිනෑන්ස් කියන සමාගම. එතකොට මේ ඒකේ තැන්පතුකරුවෝ මොකද නීතිමය කටයුතු කරනවා නම් කරන්න ඕනේ ද ෆිනෑන්ස් කියන සමාගමට එරෙහිව. නැත්තම් මේ ඒකේ ඉන්න අධ්‍යක්ෂක මණ්ඩලය හෝ අයිතිකාරවන්ට එරෙහිව නොවේ. හරි.
එතකොට අකණ්ඩ පැවැත්මක් තිබීම කියන්නේ මොකක්ද? සමාගමක කොටස්කාරයෙක් මිය ගියොත්, කොටස්කාරයෙක් බංකොලොත් වුණොත්, කොටස්කාරයෙක් රෝගී වුණොත් වගේ හේතු නිසා සමාගම වැහිලා යන්නේ නැහැ. අනික සමාගම අයිතිකාරව නැත්නම් අධ්‍යක්ෂ මණ්ඩලය හෝ ඒ අයිතිය ප්‍රාග්ධනය යොදවලා තියෙන කිසිදු කෙනෙක් මිය ගියත් සමාගම දිගටම ඒගොල්ලන්ගේ ව්‍යාපාර කටයුතු සිද්ධ කරගෙන යාම තමයි අකණ්ඩ පැවැත්මක් පැවතීම කියන එකෙන් කියන්නේ. එතකොට මේ වගේ වගකීම සීමා සහිත වීමත් වාසියක් විදියට ගන්න පුළුවන්. මොකද ඒකට හේතුව අධ්‍යක්ෂක මොකද වගකීම සීමා සහිත කියන්නේ අධ්‍යක්ෂකවරුන්ගෙන් පාලනය වීම නිසා මොකද්ද කොටස්කරුවන්ගේ අරමුදල් පවතින්නේ එයාලගේ යෙදු මුදල් ලබාගත්ත කොටස් ප්‍රමාණයට නිසා එතකොට මෙයාලගේ වගකීම සීමා සහිතයි කියලා කියන්න පුළුවන්. එතකොට ඔවුන් ඒගොල්ලන්ගේ ප්‍රාග්ධනය ඔයාලා උපයාගත්ත කොටස් ප්‍රමාණයේ මුදල් ප්‍රමාණය දක්වා පමණක් වගකීම සීමා සහිත වෙනවා. එතකොට මේ අධ්‍යක්ෂක මණ්ඩලයක් මගින් කළමනාකරණය කිරීම කියලා කියන්නේ මොකද්ද? කොටස්කාරයෝ තමයි සමාගමක අයිතිකරුවන් වෙන්නේ. එතකොට කොටස්කරුවන්ගේ ඡන්දයෙන් තෝරාපත් කරගන්න අධ්‍යක්ෂවරුන්ගෙන් තමයි සමාගමක් කළමනාකරණය කිරීම සිද්ධ වෙන්නේ. හොඳට මතක තියාගන්න ඕනේ සමාගමක මිලදී ගත්ත කොටස් ගානට ඡන්ද විකුණනවා. එතකොට කොටස් 100ක් මිලදී ගත්තොත් ඡන්ද 100යි. එක කොටසක් මිලදී ගත්තොත් එක ඡන්දයයි. එතකොට කොටස් අපි හිතමුකෝ කොටස් 50000ක් විකුණලා තියෙන සමාගමක කොටස් 25000ක් ගත්ත එක්කෙනාට ඡන්ද 25000ක් හිමි වෙනවා. එතකොට අනිත් 10 දිනක් අතරේ අනිත් 25000 බෙදලා තියෙනවා නම් වැඩිම ඡන්ද හිමි 25000 හිමි එක්කෙනා ඒකේ අධ්‍යක්ෂකවරයෙක් වීම වළක්වන්න බෑ. උදාහරණයක් විදිහට ලංකාවේ විශාලම කෝටිපතියෙක් විදිහට සලකන ධම්මික පෙරේරා සමාගම් ගණනාවක හිමිකාරයෙක් වෙලා තියෙන්නේ මේ වගේ කොටස් වෙළඳපොළ හරහා විශාල කොටස් ප්‍රමාණයක් එකවර මිලදී ගැනීම තුලින් කියලා කියන්න පුළුවන්. හරිද? එතකොට සීමා සහිත සමාගම්වල නැත්තම් සංස්ථාපිත සමාගම්වල අවාසි කියන ඒවට අපිට ගන්න පුළුවන් නීතිමය විධිවිධාන අධික වීම. එතකොට මොනවාද මේකට සමාගම් පනත, ආදායම් බදු පනත් වගේ එතකොට රජයෙන් ගන්නා විවිධ රෙගුලාසි වගේ දේවලුත් එතකොට ඔය ආපනයන ආනයනය කරන කම්පැනි වලට මොකද්ද රේගුවෙන් ගන්නා විවිධ මේ පනත් සම්මත කර ගැනීමුත් බලපාන්න පුළුවන්. එතකොට නීතිමය විධිවිධාන අධිකයි. ඊළඟට අපිට ගන්න පුළුවන් මේකේ කොටස්කාරයෝ අතර මොනවද බෙදිලා යන්නේ? ලාභය බෙදිලා යනවා. ලාභයත් බෙදිලා යනවා. අයිතියත් බෙදිලා යනවා. ඒකත් මේකේ අවාසියක් විදියට අපිට සලකන්න පුළුවන්. එතකොට උපයන ලාභ සියල්ලම මේ සමාගමේ කොටස්කාරයෝ අතර බෙදිලා යන නිසා ඒක විශාල අවාසියක් විදියට දක්වන්න පුළුවන්. කොටස්කාරයෝ 100ක් ඉන්න සමාගමක රුපියල් 10000ක ලාභයක් ලැබුණොත් මොකද වෙන්නේ කියලා වලට හිතා ගන්න පුළුවන්. එතකොට එක්කෙනෙකුට හිමි වෙන ලාභය අවමයි. එතකොට අපිට මීළඟට අපිට කතා කරන්න පුළුවන් වැදගත්ම ව්‍යාපාර සංවිධාන ක්‍රමයක්. ඒක පොඩ්ඩක් වෙනස් විදිහේ ව්‍යාපාර සංවිධාන ක්‍රමයක්. ඒක අපි කියනවා සමූපකාර සමිති නැත්තම් කෝපරේටිව් ෂොප් කියන එක. ඔයාලා අහලා ඇති කෝපරේටිව්. හරි. සමූපකාර සමිතියක් කියන්නේ මොකක්ද? මේක ඇත්තටම ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ. මේක ඇවිල්ලා මොකද්ද? පෞද්ගලික අංශයේ ව්‍යාපාර සංවිධානයක්. සමූපකාර සමිතියක් කියන්නේ මොකක්ද? ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් සහිත ස්වාධීන සංවිධානයක්. එතකොට මේක සාමාජිකව කට්ටියක් ස්වේච්ඡාවෙන් එකතු වෙලා තමයි පිහිටවා ගන්නේ. එතකොට මේකට අරමුදල් යොදන්නෙත් එයාමයි. මේකේ විශේෂ අරමුණ පොදු අවශ්‍යතා ඉටු කිරීම තමයි මෙයාලගේ මූලික අරමුණ. අවම වශයෙන් මේකේ සමාජික සංඛ්‍යාව 10ක්වත් වෙන්න ඕනේ සමූපකාර සමිතියක් ආරම්භ කරන්න නම්. එතකොට සමූපකාර සමිතියක අරමුදල නැත්තම් ප්‍රාග්ධනය සම්පත් සපයා ගැනීම සිදු කරන්නේ සාමාජික අරමුදල්. එතකොට ඒගොල්ලන් මාසයක් පාසා සමාජික මුදල් ගෙවන්න ඕනේ. එබැවින්ම මේකට 1972 ඒ කාලේ ඉඳන්ම සමූපකාර සමිති ලංකාවේ තිබිලා තියෙනවා. එතකොට 1972 අංක 5 දරන සමූපකාර සමිති පනත යටතේ තමයි ලියාපදිංචි කරලා පවත්වාගෙන යන්න ඕනේ. එතකොට ඔයාලගේ ගමේ තියෙන විවිධ සේවා සමූපකාර සමිතියත් ඔන්න ඔය සමූපකාර සමිති පනත නැත්තම් 1972 අංක 5 දරන සමූපකාර සමිති පනත යටතේ තමයි ලියාපදිංචි කරලා තියෙන්නේ. එතකොට ඒ වගේ සමූපකාර සමිති කීපයකට උදාහරණ තියෙනවා මේකේ.
ශ්‍රී ලංකා විවිධ සේවා සමූපකාර සමිති, ශ්‍රී ලංකා පොල් නිපදවන්නන්ගේ විවිධ සේවා සමූපකාර සමිති සහ සමූපකාර ණය දෙන සමිතිය. ඒකට අපි කියන සනස කියලා තියෙන සනස බැංකු කියලා තියෙනවා. එතකොට මේ සමූපකාර සමිති ඉතා ඍජුවම රජය විසින් ලංකාවේ ඒවනම් මොකක්ද අධීක්ෂණය කිරීම සිද්ධ කරනවා. එතකොට අපිට සමූපකාර සමිතිවල මේ ලක්ෂණ 4 ඉතාම වැදගත්. ඒ ටික අපි කටපාඩම් කරලම තියාගන්න ඕන. අපි බලමු මේ ලක්ෂණ ටික මොනවද කියලා. ප්‍රජාතන්ත්‍රවාදී පාලනය. එතකොට සෑම ප්‍රජාතන්ත්‍රවාදී පාලනය කියන්නේ සමිතියේ කටයුතු සිද්ධ වෙන්නේ අර මේ අපේ මැතිවරණ ක්‍රමය වගේ ඡන්ද තියලා. එතකොට ඡන්දයක් මගින් තමයි මේ සමූපකාර සමිතියේ පාලනය සිදු වෙන්නේ. ඒකේ අධ්‍යක්ෂ මණ්ඩලය පත් කරගන්න ඒක නිසා. එතකොට මේකට බහුතරයක්ගේ කැමැත්ත ඕන. ඒක නිසා ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් තියෙනවා කියලා තමයි කියන්නේ. ඊළඟට ස්වේච්ඡා හා විවෘත සමාජිකත්වය. ඒ කියන්නේ මොකද්ද? ඕනෑම අයෙකුට සමූපකාර සමිතියකට තමන් කැමැත්තෙන් සමාජික වෙන්න පුළුවන්. මං හිතන්නේ සමාජික මුදල ওই රුපියල් 100යි. ඒ වගේ මුදලක් තියෙන. අන්න ඒ වගේ. එතකොට එයාලගේ කැමැත්ත පරිදි එකෙන් ඉවත් වෙන්නත් පුළුවන්. ඊළඟට තව ලක්ෂණයක් විදිහට ගන්න පුළුවන් සමාජිකයන්ගේ සාමූහික අයිතිය. එතකොට සමූපකාර සමිතියක අරමුදල් සම්පාදනය කරන්න යාලගේ සමාජිකයෝ. එතකොට වත්කම්ද සමාජිකයන් සියලු දෙනාටම හිමි වෙනවා. නැත්තම් එක්කෙනෙක්ට ඒව අයිති කරගන්න හැකියාවක් නැහැ. මුළු සමාජිකයන් ඔක්කොටම ඒක හිමි වෙනවා. එතකොට සමූපකාර සමිතිවල ප්‍රධානතම අරමුණ පොදු අවශ්‍යතා හා අරමුණු වලින් යුක්ත වීම තමයි යාලගේ පොදු අවශ්‍යතා හා ඉටු කිරීම තමයි යාලගේ මූලික අරමුණ. එතකොට ඒකත් ලක්ෂණයක් විදිහට ගන්න පුළුවන්. මොකද්ද? පොදු අවශ්‍යතා හා අරමුණු වලින් යුක්ත වීම කියන එක ගන්නත් පුළුවන්. සමූපකාර සමිතිවල ප්‍රධානම අරමුණ මොකද්ද? සමූපකාර සමිතියේ සමාජිකයන්ගේ සුබසිද්ධිය. ඒක නිසා තමයි සමූපකාර සමිති සමාජ සංවර්ධන කටයුතු වලත් නිරත වෙන්නේ. ඊළඟට සමූපකාර සමිතිවල වාසි අවාසි මොනවද කියන එක අපි බලමු. සමූපකාර සමිතිවල වාසි විදිහට අපිට සලකන්න පුළුවන් මොනවාද? ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් පැවතීම. මොකද්ද? සමාජිකයන්ගේ වැඩි දෙනෙක්ගේ කැමැත්ත මත පළවෙනි වාසිය ඒක තමයි. සමාජිකයන්ගේ වැඩි දෙනෙක්ගේ කැමැත්ත මත අරමුණු හා මොනවාද තීරණ ගැනීමේ අවශ්‍යතාවයන් සඳහා අධ්‍යක්ෂ මණ්ඩලයක් පත් කරලා තීරණ ගැනීමේ හැකියාවක් තියෙන නිසා ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් පවතිනවා කියන එක වාසියක් විදිහට ගන්න පුළුවන්. එතකොට දෙවෙනි වාසිය විදිහට ගන්න පුළුවන් සමාජිකයන්ගේ සුබ සාධනය සඳහා මේවා කටයුතු කිරීම. ඊට පස්සේ සමූපකාර සමිති සඳහා විවිධ රාජ්‍ය අනුග්‍රහීමවත් වාසියක් විදිහට ගන්න පුළුවන්. මොකද්ද? විවිධ රාජ්‍ය අංශවලින් සමූපකාර සමිති සඳහා අනුග්‍රහයන් හිමි වෙනවා රාජ්‍යංශයේ විවිධ ආයතන වලින්. ඒකත් වාසියක් විදිහට ගන්න පුළුවන්. එතකොට ඊළඟට සමූපකාර සමිතිවල වාසියක් විදිහට සලකන්න පුළුවන් ආර්ථික ප්‍රතිලාභ බෙදී යාම. එතකොට සමූපකාර සමිතියෙන් උපයා ගනු ලබන මොකද්ද ලාභය? ලාභය කියලා එකට කියන්නේ අතිරික්තය කියලා කියන්නේ. අලාභයක් හම්බුනොත් ඒකට කියන්නේ ඌනතාවයක් කියලා. එතකොට මේ ආර්ථික ප්‍රතිලාභ අතිරික්තයක් හම්බුනොත් ඒකේ සමාජිකයන් සියල්ලටම ඒක බෙදී යනවා. ඒක නිසා ඒකත් වාසියක් විදිහට සලකන්න පුළුවන්. සමූපකාර සමිතිවල තවත් වාසියක් විදිහට අපිට ගන්න පුළුවන් අධ්‍යක්ෂ මණ්ඩලයක් මගින් කළමනාකරණය සිද්ධ කිරීමත් ගන්න පුළුවන් තවත් වාසියක් විදිහට. එතකොට මේකේ පාලනයන් සීමිත වෙනවා කියන එක ගන්නත් පුළුවන්. ඊළඟට අපි බලමු සමූපකාර සමිතිවල අවාසි මොනවද කියලා. අවාසි නම් අඩු සංඛ්‍යාවක් තියෙන්නේ. අපි බලමු ඒ අවාසි මොනවද කියලා. ප්‍රාග්ධනය සීමිතයි. ප්‍රාග්ධනය සීමිතයි කියන්නේ මොකද්ද? මේක සමාජිකයන්ගේ සමාජික මුදල් නැත්තම් මාසික සමාජික මුදල් වලින් නඩත්තු වෙන්නේ. එතකොට ප්‍රාග්ධනය සීමිත ප්‍රාග්ධනයක් තමයි රැස් වෙන්නේ. විශාල ප්‍රමාණයක් ඒගොල්ලන්ගේ සමාජික අරමුදල් කියලා ගන්න බෑ. මේක තමයි ප්‍රධානතම අවාසිය. ඊට අමතරව සමූපකාර ප්‍රතිපත්ති මතම කටයුතු කරන්න ඕනේ. ඒකත් අවාසියක්. මොකද මේක සමාජ සුබසාධනය නැත්තම් සමාජිකයන්ගේ සුබසාධනය අරමුණු කරගෙන තමයි මේ සමූපකාර සමිතිය ආරම්භ කරලා තියෙන්නේ. එතකොට මේ සමූපකාර සමිතිය ඔයාලා දකින්නත් ඇති ගමේ තියෙන විවිධ සේවා සමූපකාර සමිතිය. ඒගොල්ලෝ මොකද මේ අර වෙළඳපොළ ක්‍රමයට වෙනස් වෙන ආකාරයට එයාලගේ ව්‍යාපාර වෙනස් කරන්නේ නැහැ. හැම දැන් අවුරුදු 20ක් 30ක් තිස්සෙම
එකම ව්‍යාපාරය තමයි සිද්ධ කරන්න කියන එක ඔයාලට පෙනිලා ඇති. ඔය සමූපකාර ග්‍රාමීය බැංකු සනස වගේ දේවල් ඒ විදිහටම එකම විදිහට තියෙන්නේ. ඒක නිසා ඒකත් අවාසියක්. නැත්තම් නව තරඟකාරී ව්‍යාපාර ලෝකයට මුහුණ දීමේ හැකියාවක් නොමැතිවීම මේක නිසා සිද්ධ වෙනවා කියන එක සඳහන් කරන්න පුළුවන්. හරි. මීළඟට අපි බලමු මේ සමිති සංවිධාන කියන්නේ මොනවාද කියන එක. එතකොට මේක ඇවිල්ලා ලාභ ලැබීමේ අරමුණ නෙවෙයි සමාජ සුබ සාධනයේ යහපත අරමුණු කරගෙන පවතින ව්‍යාපාර සංවිධානයක්. එතකොට මේකත් අපිට ව්‍යාපාර සංවිධානයක් කියලා තමයි හඳුන්වන්න වෙන්නේ. සමාජ සුබ සාධනයේ අරමුණු කරගත් සංවිධානයක් ලෙස සමිති සංවිධාන හැඳින්විය හැක. එතකොට මොනවාද? උදාහරණයක් විදිහට මේ කටයුතු බොහෝ දුරට තියෙන්නේ පුණ්‍ය කටයුතු ප්‍රජා සේවා හෝ පුණ්‍ය කටයුතු වගේ කටයුතු වලට තමයි මේ සමිති සංවිධාන ආරම්භ කරලා තියෙන්නේ. ඒ සමිති සංවිධාන වලට උදාහරණ විදිහට අපිට කියන්න පුළුවන් ක්‍රීඩා සමිති. ක්‍රීඩා කටයුතු සඳහා මේවා ආරම්භ කරලා තියෙන්නේ. මරණාධාර සමිති මරණයක් සඳහා. සමෘද්ධි කියන්නේ අඩු ආදායම්ලාභී සඳහා පිහිටවල තියෙන සමිති. ඊළඟට ගන්න පුළුවන් ගොවි සමිති කියන ඒවත් ගන්න පුළුවන්. හරි. එතකොට මේ වගේ දේවල් තමයි සමිති සංවිධාන වලට උදාහරණ වෙන්නේ. ඔයාලගේ ගමෙත් විශාල සංඛ්‍යාවක් සමිති සංවිධාන ඇති. එතකොට තරුණ සමාජ, ක්‍රීඩා සමාජ, ළමා සමාජ වගේ දේවලුත් අපිට ගන්න පුළුවන් සමිති සංවිධානය යටතට. එතකොට මෙයාලගේ ගිණුම් තැබීම, ගිණුම් වාර්තා වාර්ෂිකව නිකුත් කිරීමත් සිද්ධ කරනවා. එයාලගේ සමාජිකයන්ට ඔය වාර්ෂික මහසභා රැස්වීම් වල දිස්තු කරන්නේ ඒක. ඔයාලගේ අම්මලා තාත්තලා වගේ කට්ටිය නම් යන වෙති. මොනවාටද ඔය මේ මරණාධාර සමිතියේ වාර්ෂික මහසභා රැස්වීමට. එතකොට සමාජික මුදලකුත් එයාලගෙන් තමයි එකතු වෙන්නේ. ඒ වගේ සමාජයේ යහපත අරමුණු කරගෙන මේ වගේ ව්‍යාපාර සංවිධානත් සමාජයට ඉතාම වැදගත් වෙනවා. ඊළඟට අපිට කතා කරන්න යන්නේ පොදු අංශේ නැත්තම් ව්‍යාපාර සංවිධාන රාජ්‍යංශයේ ව්‍යාපාර සංවිධාන පිළිබඳව. හරි. මුලින්ම අපි කතා කරන්නේ රාජ්‍යංශයේ ව්‍යාපාරය යටතේ රාජ්‍ය සංස්ථා කියන එක. රාජ්‍ය සංස්ථා කියන්නේ මොනවද කියන එක අපි බලමු. සමාගම් පනත යටතේ හැර වෙනත් විශේෂ රාජ්‍ය නීතියක් යටතේ මොනවාද? කටයුතු පවත්වාගෙන යන රජයේ සතු වැඩි අයිතියක් හෝ නැත්තම් පූර්ණ අයිතියම රජයේ සතු වන සම්පූර්ණ අයිතියම රජයේ සතු වන ව්‍යාපාර සංවිධානයක් තමයි අපි රාජ්‍ය සංස්ථා ලෙස හඳුන්වන්නේ. එතකොට විශේෂිත රාජ්‍ය පනතකින් හෝ නීතියකින් සංස්ථාපනය කළ පූර්ණ අයිතිය රජයේ සතු වන හෝ අයිතියෙන් වැඩි ප්‍රමාණයක් රජයේ සතු වන ව්‍යාපාර සංවිධාන රාජ්‍ය සංස්ථා ලෙස හඳුන්වන්න පුළුවන්. එතකොට රජය විසින් පත් කරනු ලබන අධ්‍යක්ෂක මණ්ඩලයකින් තමයි මේක පාලනය කරන්න. මේ ටික ඒකේ ලක්ෂණ විදිහට ගන්නත් පුළුවන්. රාජ්‍ය නීතිගත සංස්ථාව, කොමිසම, අධිකාරිය, මණ්ඩලය, කාර්යංශය යන නම් වලින්ද මේවා හඳුන්වන්න පුළුවන්. උදාහරණයක් විදිහට මොනවාද? මේ තියෙන ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව, රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව, ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාව, ශ්‍රී ලංකා විදුලි බල මණ්ඩල, ශ්‍රී ලංකා වරාය අධිකාරය, විදේශ සේවා නියුක්ති කාර්යාංශය, මැතිවරණ කමිෂන් සභාව. අන්න ඒ වගේ දේවල් තමයි මේවට උදාහරණ විදිහට ගන්න පුළුවන්. එතකොට මේ රාජ්‍ය සංස්ථාවල විශේෂ ලක්ෂණ කීපයක් තියෙනවා. ඒ ලක්ෂණ කීපය තමයි මොනවාද? අනෙකුත් ව්‍යාපාරවලට සාපේක්ෂව තමයි මේවා දකින්න පුළුවන්. මේවා කිසිදු අනෙකුත් පෞද්ගලික ව්‍යාපාරවල දක්නට ලැබෙන්නේ නැහැ. අයිතිය හා පාලනය රජයේ සතු වෙනවා. අයිතිය හා පාලනය නැත්නම් පූර්ණ වශයෙන් හෝ වැඩි ප්‍රමාණයක් රජයේ සතු වන නිසා ඒකත් මේ වගේ ලක්ෂණයක්. ඊට පස්සේ තව දෙයක් මේවා නෛතික පුද්ගලභාවයක් හිමි වෙනවා. ඒ කියන්නේ නීතිය ඉදිරියේ රාජ්‍ය සංස්ථාවක් පුද්ගලයෙකු ලෙස කටයුතු කරනවා. එතකොට ඔය ජනාධිපති කමිෂන් සභාව කියලා එකක් පිහිටවලා පසුගිය කාලවල සිදු වූ මොනවාද? වැරදි පිළිබඳව නීතිමය කටයුතු සලකා බලන්නේ ඒක නිසා. හරි. ඊළඟට ගන්න පුළුවන් මොකද්ද? විශේෂ පනතක් හෝ පොදු පනතක් යටතේ මේවා ආරම්භ කරන්නේ. විශේෂ පාර්ලිමේන්තු පනතක් හරි පොදු පනතක් යටතේ හරි තමයි මේවා ආරම්භ කරන්නේ. එතකොට මේවා අකණ්ඩ පැවැත්මක් තියෙන ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් කියලා හඳුන්වන්න පුළුවන්. මොකද පාර්ලිමේන්තුවෙන් සම්මත වූ පනතකින් ආරම්භ කරන නිසා මේවාගේ පැවැත්ම අකණ්ඩයි කියලා සඳහන් කරන්නත්
පුළුවන්. එතකොට රාජ්‍ය සංස්ථාවල ලක්ෂණ විදිහට මේ හතර අපිට ගන්න පුළුවන්. අයිතිය හා පාලනය රජයේ සතු වෙනවා. නෛතික පුද්ගල භාවයක් තියෙනවා. විශේෂිත හෝ පවත්නා පොදු පනතක් යටතේ ආරම්භ කළ හැකි වීමත් විශේෂ ලක්ෂණයක් විදිහට ගන්න පුළුවන්. අඛණ්ඩ පැවැත්මක් තිබීමත් විශේෂ ලක්ෂණයක්. රාජ්‍ය සංස්ථාවල මේකත් ඉතාම වැදගත්. හරි, ඊළඟට අපි බලමු රාජ්‍ය සංස්ථාවල තියෙන වාසි අවාසි මොනවාද කියලා. එතකොට රාජ්‍ය සංස්ථාවල තියෙන වාසි තමයි වැඩි අවාසි වලටත් වඩා අත්‍යවශ්‍ය සේවා සම්පාදනය සඳහා වැදගත් වීම. එතකොට මොකක්ද? මහජනතාවට අත්‍යවශ්‍ය වන බොහෝ සේවා පෞද්ගලික අංශයෙන් සැපයුවොත් මොකද එයාලා ලාභය අරමුණු කරගෙන හොඳ සේවාවක් සපයන්නේ නැහැ. ඒක නිසා මේක ඊටාම් වැදගත් රටක සමහර සේවාවන් පවත්වාගෙන යන්න. එතකොට අපි මේකේ බලමු මොනවාද කියලා. ජාතික ජල සම්පාදන මණ්ඩලයේ විදුලි බල මණ්ඩලය වගේ ආයතන සපයන සේවාවල් සපයන්න රජය තමයි මැදිහත් වෙන්න ඕනේ. ඒක තමයි මේ වගේ දේවල්. එතකොට ඔය දුම්රිය දෙපාර්තමේන්තුව වගේ සපයන සේවාවල්. හරි. ඊළඟට අපි බලමු දෙවනි වාසිය මොකක්ද කියලා. පෞද්ගලික අංශයේ ඒකාධිකාරී බලපෑම අවම කිරීම. එතකොට පෞද්ගලික අංශයට තියෙන ඒකාධිකාරීත්වයක් තියෙනවා නම් සමහර ව්‍යාපාරවල ඒක අවම කරන්නත් රාජ්‍ය අංශයේ ව්‍යාපාර යොදා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගන්න පුළුවන් මොනවාද? ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ බස් රථ නිසා අර පෞද්ගලික බස් රථවල ඒකාධිකාරීත්වය අවම කරන්න හැකියාවක් ලැබිලා තියෙනවා. ඊට අමතරව ගන්න පුළුවන් තුන්වෙනි වාසිය විදිහට ලාභයේ මහජනතාව සතු වීම. එතකොට මොකද්ද? මේ මහජනතාවට මුදල් දෙනවා කියන එක නෙමෙයි මේකෙන් අදහස් කරන්නේ. රාජ්‍ය සංස්ථා ওই ගමනාගමන මණ්ඩලය වගේ දේවල් උපයන ලාභ වලින් කොටසක් රජයේ ඒකාබද්ධ අරමුදලක තැන්පත් කිරීමක් සිද්ධ කරනවා. එතකොට නැත්තම් බැර කිරීමක් සිද්ධ කරනවා. ඒක නිසා ඒ ලාභත් ආය රටේ ආයෝජන කටයුතු වලට යොදාගෙන මහජනතාවටම තමයි හිමි වෙන්නේ. එතකොට අවාසි විදිහට මේකේ ගන්න පුළුවන් තීරණ ගැනීමේ ස්වාධීනත්වයක් නොමැතිවීම කියන එක. ඒක මොකද්ද? ඒ දේශපාලන ක්‍රමයේ මාරු වීමන් සිද්ධ වෙනවත් එක්කම තීරණවල ස්වාධීනත්වයක් නොමැතිවීම කියන එක තමයි මේකේ අවාසි විදිහට ගන්න පුළුවන්. ඊට අමතරව රාජ්‍ය මූල්‍ය රෙගුලාසි වලට යටත් වීම කියන්නේ විවිධ රාජ්‍ය මූල්‍ය රෙගුලාසි වලට මේ රාජ්‍ය සංස්ථා කියන එක යටත් වෙනවා. එතකොට මේ සංස්ථාවල මේ මොනවාද? මේ මූල්‍ය රෙගුලාසි සංස්ථාවට බලපාන ඒවා විවිධ රජයන් මාරු වෙද්දිත් වෙනස් වෙන්න පුළුවන්. හරි, ඊළඟට අපි කතා කරමු රාජ්‍ය දෙපාර්තමේන්තු කියන්නේ මොනවාද කියලා. එතකොට මේ රාජ්‍ය දෙපාර්තමේන්තු වල වැදගත් ලක්ෂණයක් කියන එක ඔයාලා මතක තියාගන්න ඕනේ. මොකද්ද? අමාත්‍යංශයක් යටතේ ක්‍රියාත්මක වන රජයේ ඍජු පාලනයට යටත් ආයතන රාජ්‍ය දෙපාර්තමේන්තු ලෙසින් හඳුන්වනු ලැබේ කියන එක විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. මොකද රාජ්‍ය දෙපාර්තමේන්තුවකට අදාළ අමාත්‍යංශයක් තියෙනවා. එතකොට උදාහරණ විදිහට අපිට කියන්න පුළුවන් ශ්‍රී ලංකා ආයුර්වේද දෙපාර්තමේන්තුව සෞඛ්‍ය අමාත්‍යංශය යටතේ තියෙන්නේ. එතකොට ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුව කියන්න පුළුවන් ප්‍රවාහන අමාත්‍යංශය යටතේ තියෙන දෙපාර්තමේන්තුව. එතකොට මේ රාජ්‍ය දෙපාර්තමේන්තු වලත් ලක්ෂණ කීපයක් තියෙනවා. අර උඩ ලක්ෂණ වලටම සමානයි. මොකද්ද? අයිතිය හා පාලනය රජයේ සතු වෙනවා. මොකද රාජ්‍ය දෙපාර්තමේන්තුව අයිතියෙන් වැඩි කොටසක් හෝ සම්පූර්ණ අයිතියම රජයේ සතු වෙනවා. ඒක ඊටාම වැදගත් ලක්ෂණයක්. ඒ නිසා අයිතිය හා පාලනය කළමනාකරණය සිද්ධ වීමත් රජය තමයි සිද්ධ කරන්නේ. එතකොට නීතිමය කටයුතු වලදී දෙපාර්තමේන්තුවේ ප්‍රධානියා සිය නාමයෙන් කටයුතු කළ යුතුය. ඒ කියන්නේ නීතිමය කටයුතු නැත්නම් නඩු කටයුතු වගේ දේවල් සිද්ධ වුණොත් ඒකේ ප්‍රධානියා රාජ්‍ය දෙපාර්තමේන්තුවක ප්‍රධානියා එයාගේ නාමයෙන් තමයි පෙනී සිටින්න ඕනේ. ඒකත් ලක්ෂණයක්. අඛණ්ඩ පැවැත්මක් තිබීම. මොකද රජයේ දෙපාර්තමේන්තු වල පැවැත්ම රජයේ අභිමතයේ පරිදි දිගටම පැවතෙනවා. හරි, ඊළඟට හතරවෙනි එක අරමුදල් රජය මගින් සම්පාදනය කරනවා. එකත් ඉතාම ලොකු වාසියක් රාජ්‍ය දෙපාර්තමේන්තු වල මේ ලක්ෂණ යටතේ ගත්තොත්. මොකද්ද? රජයේ වාර්ෂිකව අයවැය ලේඛනය මගින් අරමුදල් සම්පාදනය කරනවා. ඒක නිසා අරමුදල් රජයේ සැපයීමත් රාජ්‍ය දෙපාර්තමේන්තු වල ලක්ෂණයක් විදිහට ගන්න පුළුවන්. එතකොට රාජ්‍ය දෙපාර්තමේන්තු වල මේ ලක්ෂණ හතර ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ. අයිතිය හා පාලනය රජයේ සතු වෙනවා. නෛතික කටයුතු වලදී දෙපාර්තමේන්තු ප්‍රධානියා එයාගේ නිල නාමයෙන්, එයාගේ පෞද්ගලික නාමයෙන් නෙවෙයි නිල නාමයෙන් අපි හිතමුකෝ අධ්‍යක්ෂකවරයා
අන්න ඒ වගේ නාමයෙන් පෙනී සිටින්න ඕනේ. අකණ්ඩ පැවැත්මක් තියෙනවා අරමුදල් රජය මගින් සම්පාදනය කිරීමත් මේකේ ලක්ෂණයක් විදිහට ගන්න පුළුවන්. හරි අපි බලමු රාජ්‍ය දෙපාර්තමේන්තුවල වාසි අවාසි මොනාද කියලා. වාසි මහජනතාවට අත්‍යවශ්‍ය වන සේවා සපයන එක තමයි මෙයාලගේ අරමුණ වෙන්නේ. ඒක නිසා ඒක ඉතාම වැදගත්. විශාල ප්‍රාග්ධනයක් අවශ්‍ය දිගුකාලීන සංවර්ධන කටයුතු ඔය මහා මාර්ග ඉදි කිරීම වගේ දේවල් වලට ඉතාම වැදගත් වෙනවා. එතකොට මේ රාජ්‍ය දෙපාර්තමේන්තුව වල විශාල සේවක සංඛ්‍යාවක් ඉන්නවා. මොකද අමාත්‍යාංශයක් යටතේ පාලනය වෙන්නේ විශාල ආයතන සංඛ්‍යාවක් තියෙනවා. එතකොට මේ අමාත්‍යංශ එක තැනක දෙපාර්තමේන්තු ප්‍රධාන කාර්යාලය තව තැනක ඒකට අදාළ දිස්ත්‍රික්ක යටතේ කාර්යාල පවතින නිසා විශාල පිරිසකට රැකියා අවස්ථා ලබා දීමක් සිද්ධ වෙලා තියෙනවා. එතකොට මේවා ලාභ අපේක්ෂාවෙන් තොරව මොනවාද ජනතාවගේ සුභසිද්ධිය උදෙසා තමයි කටයුතු කරන්නේ. එකත් මේකේ රාජ්‍ය දෙපාර්තමේන්තුව වල වාසියක්. එතකොට ඔයාලට දැකලා ඇති දුම්රිය දෙපාර්තමේන්තුවේම වාර ප්‍රවේශ පත්‍රයක මිල ඉතාම අඩුයි. ඒක නිසා ඒ වේවා ජනතාවගේ සුභසිද්ධිය තකා තමයි සිද්ධ කරලා තියෙන්නේ. ඒතකොට ඔය සෞඛ්‍ය අමාත්‍යාංශයත් ඒ වගේ තමයි. අවාසි විදිහට මේක ගන්න පුළුවන් අපිට රජයේ මූල්‍ය නීති ආයතන සංග්‍රහය වගේ දේවල් සහ විවිධ චක්‍රලේඛ අනුව කටයුතු කිරීමට සිදු වෙනවා. ගනු ලබන තීරණයේ දේශපාලන තීරණ වෙන්නත් පුළුවන් සමහර වෙලාවට. ඒ වගේ ස්වාධීන භාවයක් නොමැති වෙන්නත් පුළුවන්. බොහෝ තව අවශ්‍යයක් විදිහට ගන්න පුළුවන් මේ රජයේ දෙපාර්තමේන්තුව වල ඇත්තම කිව්වොත් එක වැඩේට සේවකයෝ 8 දෙනෙක් 10 දෙනෙක් වගේ ඉන්න පුළුවන්. මොකද ඔය ඒ දවස්වල උදාහරණයකටත් කියලා තිනවා CTB එකේ බස් එකට සේවකයෝ 8 දෙනෙක් ඉන්නවා. ඒ වගේ තමයි. එතකොට ඒක නිසා අතිරික්ත සේවක ප්‍රමාණය නිසා ශ්‍රම පිරිවැය කියන්නේ වැටුප් සඳහා ඉහළ අගයක් ගන්නවා. අයවැයෙන් විශාල ප්‍රමාණයක් සේවක වැටුප් සඳහා වෙන් කරන්න සිද්ධ වෙනවා. ඒකත් අවාසියක් විදිහට ගන්න පුළුවන් රාජ්‍ය දෙපාර්තමේන්තු වල. හරි. ඊළඟට අපි බලමු යෝග්‍ය ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් තෝරාගන්නේ කොහොමද කියන එක. එතකොට මිනිස් අවශ්‍යතා හා උවමනා සපුරාලන්න යෝග්‍ය ව්‍යාපාර සංවිධානයක් තෝරගන්න ඕනේ. ඒක නිසා එවැනි ව්‍යාපාර සංවිධානයක් තෝරගන්න කොට දැන් ගන්න අවස්ථාවලදී පහත් දේවල් පිළිබඳ අපි විශාල සැලකිල්ලක් දක්වන්න ඕනේ. ඒ කියන්නේ මොනවාද? ව්‍යාපාරයේ අරමුණ පරිමාණය කළමනාකරණය නැත්තම් කළමනාකරන කටයුතු සිද්ධ කරන්නේ කවුරුන්ද කියන එක යෝග්‍ය ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් තෝරා ගැනීමේදී අපි සැලකිලිමත් වෙන්න ඕනේ. එතකොට ව්‍යාපාර සංවිධානයක් තෝරා ගැනීමේ අරමුණු ප්‍රධාන අරමුණු දෙකක් මත සිද්ධ වෙනවා. හරි. ඒ මොකක්ද කියලා අපි පොඩ්ඩක් බලමු. ඒ ප්‍රධාන අරමුණු දෙක මොනවාද කියලා. හරි. අපි බලමු යෝග්‍ය ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් තෝරා ගැනීමේ ප්‍රධාන අරමුණු දෙක ප්‍රධාන මොනවාද? යෝග්‍ය ව්‍යාපාර සංවිධානයක් තෝරා ගැනීමේ අරමුණු මොනවාද කියන එක පිළිබඳ අපි දැන් පොඩ්ඩක් කතා කරමු. හරි. එතකොට යෝග්‍ය ව්‍යාපාර සංවිධානයක් තෝරා ගැනීමේදී අපි බලන්න ඕනේ ප්‍රධාන අරමුණු දෙකක්. ඒ කියන්නේ ලාභ ලැබීමේ අරමුණ. දැන් අරමුණ අනුව යෝග්‍ය ව්‍යාපාර සංවිධානය තෝරා ගැනීමේදී අපි බලන්න ඕනේ මොනවාද? ලාභ ලැබීමේ අරමුණ පිළිබඳව සහ සමාජ සුබ සාධනයේ අරමුණ පිළිබඳව අපි සැලකිල්ලක් දක්වන්න. එතකොට ලාභ ලැබීමේ අපේක්ෂාවෙන් ව්‍යාපාර සංවිධාන සිද්ධ කරනවා. එතකොට සමහර ඒවා සමාජ සුබ සාධන කටයුතු සඳහා සිද්ධ කරනවා. ඒ කියන්නේ මොනවාද? මිනිස් අවශ්‍යතා හා උවමනා ඉටු කරමින් සමාජ සුබ සාධනය අරමුණු කරගෙන ව්‍යාපාර කිරීම තමයි මේ සමාජ සුබ සාධනය සඳහා පවතින ව්‍යාපාරවල අරමුණ වෙන්නේ. එතකොට ලාභ ලැබීමේ වගේ අරමුණ වෙන්නේ මොකද්ද? ව්‍යාපාර කටයුතු ලාභ අපේක්ෂාවෙන් නැත්නම් අයිතිකාරයන්ගේ ලාභ අපේක්ෂාවෙන් පවත්වාගෙන යාම. එතකොට මේ අපි මේ ලාභ ලැබීමේ අරමුණින් හෝ සමාජ සුබ සාධන අරමුණින්ද ව්‍යාපාරයක් කරගෙන යන්නේ කියන එක ව්‍යාපාර සංවිධානයක් තෝරා ගැනීමේදී ඉතාම වැදගත්. ඊට අමතරව
අපි බලන්න ඕන මොනාද මේ අරමුණ අනුව ව්‍යාපාර සංවිධානයක් පවත්තාගෙන යාමේදී ව්‍යාපාරිකයා අපේක්ෂා කරන අරමුණ සුදුසු ව්‍යාපාර වර්ගය තෝරා ගැනීමට බලපානවා. බොහෝ දුරට ලාභ ලැබීමේ අරමුණ තමයි සෑම කෙනෙක්ගෙම ව්‍යාපාර කටයුත්තක් කිරීමේදී එයාලා සිදු කරන බලන දේ. හරි. ඊළඟට අපි බලමු පරිමාණය අනුව ව්‍යාපාර සංවිධානයක් තෝරගන්නේ කොහොමද කියලා. ව්‍යාපාර සංවිධාන වර්ගයක් තෝරා ගැනීමේදී ඒකේ පරිමාණය ඉතාම වැදගත්. එතකොට සුළු පරිමාණ ව්‍යාපාර, මහා පරිමාණ ව්‍යාපාර වගේ තමන් සතු අරමුදල පළපුරුද්ද අයිතිකරුවන් ප්‍රමාණය නිපදවන භාණ්ඩ සේවක සංඛ්‍යාව වගේ දේවල් තීරණය කළා තමයි අපි ව්‍යාපාරයේ පරිමාණය අනුව ආරම්භ කරන්න අපි සැලකිල්ලට ගන්න ඕනේ. එතකොට බොහෝ විට සුළු පරිමාණ ව්‍යාපාරයක් ආරම්භ කළා ඒක ටිකෙන් ටික වර්ධනය කරලා තමන්ගේ දක්ෂතා කැපවීම වගේ දේවල් ඉදිරියට අරගෙන ගිහිල්ලා ඒකෙන් තනි පුද්ගල ව්‍යාපාරයක් හරි වගේ දෙයක් ආරම්භ කළා ඒකෙන් ඉස්සරහට මොකද්ද සමාගමක් වගේ දෙයකට නැත්නම් අවුල් ව්‍යාපාරයක් වගේ දෙයකට වහා පරිමාණයෙන් ව්‍යාපාරයක් මොනවාද ව්‍යාපාරයක් රැගෙන යාම තමයි පරිමාණය අනුව ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් පරිමාණය අනුව ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් ආරම්භ කිරීම නැත්නම් ව්‍යාපාර සංවිධානය ක්‍රමයක් තෝරා ගැනීමේදී පරිමාණය වැදගත් වීම කියලා සලකන්නේ. හරි. ඊළඟට අපි කතා කරමු කළමනාකරණයේ ව්‍යාපාර සංවිධානයක් තෝරා ගැනීමේදී කොහොමද වැදගත් වෙන්නේ කියලා කිව්වොත් කළමනාකරණය කියන්නේ ව්‍යාපාරයක් සතු සම්පත් සැලසුම් කිරීම සංවිධානය කිරීම මෙහෙයවීම හා පාලනය කිරීම කියන ක්‍රියාවලිය. එතකොට මේ ව්‍යාපාරයක අයිතිකාරයාගේ හෝ අයිතිකරුවන් සතු කළමනාකරණ දක්ෂතා ව්‍යාපාරයේ කටයුතු තීරණය කිරීමට බලපානවා. එතකොට මේකෙදී අරමුදල් සම්පාදනය කරන්නේ කවුද අයිතිකාරයක්ද අයිතිකරුවන් කට්ටියද කියන එකත් බලපානවා. එතකොට මේ අරමුදල් කළමනාකරණය කිරීම ආයෝජන තීරණ ගැනීම සහ හොඳ නායකයෙක් විදිහටත් මේ කළමනාකරුවා ඉතාම වැදගත් වෙනවා. එතකොට මේක ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් තෝරා ගැනීමේදී ඉතාම වැදගත් වෙනවා. එතකොට මේකෙදි සියලුම කට්ටිය කැමැත්ත මත කළමනාකරණයට දක්ෂ පුද්ගලයෙක් තෝරගන්න ඕනේ. තනි පුද්ගල ව්‍යාපාරයක නම් එක්කෙනයි. එතකොට යෝග්‍ය ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් තෝරා ගැනීමේදී ඉතාම වැදගත් වන්නේ ව්‍යාපාරයේ අරමුණ. එතකොට මොකක්ද අරමුණ විදිහට අපිට මුලදිත් අපි කතා කරා ලාභ ලැබීමේ අරමුණ සහ සමාජ සුබ සාධන අරමුණ කියන දෙක වෙන් කළා ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් තෝරගන්න ඕනේ. ඊළඟට දෙවෙනි වැදගත්ම ලක්ෂණය විදිහට මේකත් අපි සඳහන් කරලා තියෙනවා පරිමාණය. තමන්ගේ ප්‍රාග්ධනය, සේවක සංඛ්‍යාව, පළපුරුද්ද, දක්ෂතා, කුසලතා, ශක්තිය වගේ දේවල් ගැන සලකලා පරිමාණය ගැනත් සලකලා පරිමාණය කියන නිර්ණායකයත් ඔයාලා ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් තෝරා ගැනීමේදී බලන්න ඕනි. ඊළඟට තමන්ගේ කළමනාකරණ කුසලතා. එතකොට සම්පත් සැලසුම් කිරීම, සංවිධානය කිරීම, මෙහෙයවීම හා පාලනය සිදු කිරීමට ඇති හැකියාවත් ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් තීරණය කිරීමේදී ඉතාම වැදගත් වෙනවා. ඊළඟට අපි කතා කරමු මේකනම් මේ පාඩමේ ඒක පුද්ගල ව්‍යාපාර කොටසට අදාළ දෙයක් මේ ඒක පුද්ගල ව්‍යාපාර කියන එක පුළුල්ව සාකච්ඡා කරනවා. ඒක පුද්ගල ව්‍යාපාරයක නාමය ලියාපදිංචි කිරීම පිළිබඳව නැත්නම් ව්‍යාපාරයක් ලියාපදිංචි කිරීම පිළිබඳව අපි කතා කරමු. එතකොට ඒක පුද්ගල ව්‍යාපාරයක් අයිතිකාරයාගේ නමින් හැර වෙනත් නමකින් පවත්වාගෙන යන්නේ නම් ව්‍යාපාරයක් අනිවාර්යයෙන්ම ලියාපදිංචි කරන්න ඕන. නමුත් ව්‍යාපාරයේ මේකේ නාමය ලියාපදිංචි කළත් ඒ ව්‍යාපාරයට නීතිය ඉදිරියේ පුද්ගලයෙක් විසියට පිළිගැනීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට මේක සිද්ධ වන්නේ ව්‍යාපාරයේ නාමය ලියාපදිංචි කිරීමක් පමණයි. උදාහරණයක් විදිහට සම්පත් කියන පුද්ගලයා සම්පත් නමින් ව්‍යාපාරයක් සම්පත් ට්‍රේඩර්ස් නමින් ව්‍යාපාරයක් පවත්වාගෙන යනවා නම් ඒක ලියාපදිංචි කරන්න ඕනේ නැහැ. නමුත් එයා අපි හිතමුකෝ ABC ව්‍යාපාරය නමින් ව්‍යාපාරයක් පවත්වාගෙන යනවා නම් සම්පත්ට ABC ව්‍යාපාරය ලියාපදිංචි කිරීම අත්‍යවශ්‍යයි. නමුත් මේ ABC ව්‍යාපාරය නීති ඉදිරියේ පුද්ගලයෙක් විදිහට සලකන්නේ නැහැ. එතකොට මේ ලියාපදිංචි කිරීම සඳහා නීතිමය අයිතිකාරයාගේ මොකක්ද අයිතිකාරයාගේ නමින් හැර වෙනත් නමකින්
පවත්වාගෙන යනවා නම් පළාත් සභාවේ ව්‍යාපාර නාම ප්‍රඥප්තියට අදාළව පළාත් සභාවේ ඉන්න ව්‍යාපාර නාම රෙජිස්ට්‍රාර්වරයා යටතේ ලියාපදිංචි කරන්න ඕනේ. එතකොට මේකට මොනවාද? මේකට අදාළ ආයුධම් පත්‍රයක් තියෙනවා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන්. එතකොට මේ ව්‍යාපාරය ආරම්භ කළ දින 14ක් ඇතුළත මේ ආයුධම් පත්‍රය ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් අරගෙන ව්‍යාපාර නාමය ලියාපදිංචි කරන්න ඕනේ. එතකොට මේ ව්‍යාපාර නාමය සඳහා ඉල්ලුම් පත්‍රය ලබාගෙන ඒක මොකක්ද මේ ග්‍රාම නිලධාරීතුමාගෙන් සහතික කරලා ග්‍රාම නිලධාරී වාර්තාවත් සමග ප්‍රාදේශීය ලේකම්වරයාට බාර දෙන්න ඕනේ. එතකොට මේ ප්‍රාදේශීය ලේකම්වරයා විසින් මේ ඉහත සඳහන් කළ ලේඛනය කියන්නේ ව්‍යාපාර ලියාපදිංචි කිරීමේ ඉල්ලුම් පත්‍රයත් ඒක පුද්ගල ව්‍යාපාර නාම ලියාපදිංචි කිරීමේ ඉල්ලුම් පත්‍රයත් ග්‍රාම නිලධාරීතුමා විසින් ලබා දෙන වාර්තාවත් සහිතව ප්‍රාදේශීය ලේකම්ට ඉදිරිපත් කරනවා. එතකොට ඒ ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ඒක පළාත් සභාවේ ව්‍යාපාර නාම ප්‍රඥප්තියට අනුකූලව තියෙනවද කියලා බලලා ප්‍රාදේශීය ලේකම් කාර්යාලය විසින් පළාත් සභාව හරහා මේක ලියාපදිංචි කළා දෙනවා. එතකොට මේ ඒක පුද්ගල ව්‍යාපාරයක නාමය ලියාපදිංචි කර ගැනීමෙන් ලබාගත හැකි ප්‍රයෝජන කිහිපයක් තියෙනවා. හරිද? එතකොට බොහෝ ව්‍යාපාර ආයතන මේ තමන්ගේ ඒක පුද්ගල ව්‍යාපාරයක් වුවත් පැවතුනත් එයාලා කරන්නේ නාමය ලියාපදිංචි කරලා පවත්වාගෙන යන්න එයාලා කැමැත්තක් දක්වනවා. එතකොට ඒක පුද්ගල ව්‍යාපාරයක අපි නාමය ලියාපදිංචි කිරීමේ ක්‍රියාවලිය ක්‍රියාපටිපාටිය පහත පරිදි මෙහෙම සරලව දක්වන්න පුළුවන්. කොහොමද අපි බලමු. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් අදාළ ඉල්ලුම් පත්‍රය ලබා ගන්නවා. ඒ අදාළ ඉල්ලුම් පත්‍රය අරගෙන ඒක පුද්ගල ව්‍යාපාර නාම ලියාපදිංචිය සඳහා ඉල්ලුම් කරනවා. ඒක පුද්ගල නාම ලියාපදිංචියට ඉල්ලුම් කරනවා කියන්නේ ඉල්ලුම් පත්‍රය පුරවලා ග්‍රාම නිලධාරීතුමාට ලබා දෙන. එතකොට ඒ ලබා දුන්න ග්‍රාම නිලධාරීතුමා කරන්නේ ග්‍රාම නිලධාරී වාර්තාවක් අරගෙන ඒ ඉල්ලුම් පත්‍රයත් එක්ක අමුණලා මොකද්ද කරන්නේ? මේ ඉල්ලුම් පත්‍රය ග්‍රාම නිලධාරීතුමාට බාර දෙනවා. එතකොට ඉල්ලුම් පත්‍රය බාර දුන්නාම ග්‍රාම නිලධාරීතුමා තමයි ග්‍රාම නිලධාරී වාර්තාවක් ලබා දෙන්නේ. මේ වාර්තාවත් අරගෙන අපි කොහෙටවත් යන්න ඕනේ නැහැ. ග්‍රාම නිලධාරීතුමා මොකද්ද කරන්නේ? මේ වාර්තාවත් අරගෙන ඒ වාර්තාවද සමග ලියාපදිංචි ගාස්තුත් ගෙවන්න කියලා අපිට කියලා ප්‍රාදේශීය ලේකම් වලට බාර දෙනවා. එතකොට ඉහත සියලු ලේඛන හරිද කියලා බලලා ප්‍රාදේශීය ලේකම්වරයා විසින් ව්‍යාපාර නාම ලියාපදිංචි සහතිකය අපිට නිකුත් කරනවා පළාත් සභාවේ ව්‍යාපාර නාම ප්‍රඥප්තියට අනුකූලද කියන එක බලලා. හරි. එතකොට අපි බලමු මේ ලියාපදිංචිය තුලින් ඒක පුද්ගල ව්‍යාපාරයකට මොන වගේ වාසි තියෙනවද කියන එක. ඒක වැදගත් වෙන්නේ ඇයි කියන එක. ව්‍යාපාරයකට ලබාගත හැකි ප්‍රයෝජනත් මේකෙන් කියන්නත් පුළුවන් නාමය ලියාපදිංචි කරාට පස්සේ. එතකොට ව්‍යාපාරයට අනන්‍යතාවයක් ලැබෙනවා ව්‍යාපාරයේ නාමය ලියාපදිංචි කරාම. එතකොට ව්‍යාපාරයේ වෙනත් ව්‍යාපාර වලින් වෙන් කරලා හඳුනා ගන්න පුළුවන්. ඔයාලට අද නගරයකට ගියොත් ඒ නගරයේ තියෙන කඩවල වල ඉස්සරහා බෝඩ් එකක් ගහලා තියෙනවා. ඒ ගොඩක් ඒ වගේ නාමය ලියාපදිංචි කරලා තියෙන්නේ. එතකොට මේ ව්‍යාපාරයේ නාමයේ අයිතිය ව්‍යාපාරයේ නමේ අයිතිය තහවුරු වෙනවා ලියාපදිංචිය තුලින්. එතකොට තව මේ ව්‍යාපාරය ලියාපදිංචි කරලා තියෙනවා රජයෙන් විවිධ රාජ්‍ය නොවන සංවිධාන වලින් සහ විවිධ රාජ්‍ය ආයතන වලින් ලබා දෙන දිරිගැන්වීම් ලබා ගැනීමටත් මේක සුදුසුකමක් වෙනවා. එතකොට බැංකු හා මූල්‍ය ආයතන වලින් මොකද්ද ණය ලබා ගැනීමේ පහසුකමුත් ලබා දීලා තියෙනවා. මූල්‍ය පහසුකම් ලබා දීලා තියෙනවා. මොකද්ද මේ ඒක පුද්ගල ව්‍යාපාරවලට ලියාපදිංචි සහතිකයක් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය නැත්නම් පළාත් සභා ව්‍යාපාර නාම ප්‍රඥප්තිය හරහා ලියාපදිංචි කරලා අරගෙන තියෙනවා නම් ඊළඟට ගන්න පුළුවන් තමාගේම නිෂ්පාදනයක් වෙළඳපොළට වුණත් ඉදිරිපත් කරන්න පුළුවන් මේ ව්‍යාපාර නාමයෙන්. ඒකත් ඊටාම වැදගත් දෙයක් විදිහට සලකන්න පුළුවන්. එතකොට අපි මේ කතා කරේ ඔයාලගේ තුන්වන ඒකකය අපිට ඔයාලගේ තුන්වෙනි ඒකකයට අදාළ ක්‍රියාකාරකම් කිහිපයකුත් තියෙනවා. ඔයාලගේ පෙළ පොතේ ඒ පිළිබඳ ගැටලුවක් තියෙනවා නම් අපේ කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාලා අපෙන් විසඳුම් ලබා ගන්න කියලා ඔයාලට කියනවා. එහෙනම් තුන්වෙනි පාඩම මෙතනින් අවසන් කරනවා. ඊළඟට අපි හතරවෙනි පාඩමත් එක්ක එකතු වෙමු ඉතාම ඉක්මනින්. ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් ක්ලික් කරලා අපේ channel එකත් එක්ක රැඳිලා ඉන්න කියනවා. ඔයාලා හැමෝටම
සුබ දවසක්.